பெருவான் சரணாய். பெருவான் சரணாய் சுவாமி மகாஸ்தர், அவசராய கௌரவனிய சுவாமி மகாஸ்தர், டிசம்பர் 15 தின அதாப்பே தாசன் துரஸ்தர சதானி தேவன தின துரஸ்தர சம்பந்த சியலு தினாம் வினுவே கமட்டான் சாக்கச்சா சசியட்ட வெரமக்கல உப கல வதால உபவான் சேவ கௌரவ சம்பயுத்த திபானமத பிடிகாரிமா. එහෙමනම් අපි ලිඛිත ප්‍රශ්න වලින් අපේ සාකච්ඡාව පටන් ගමු. අවසරයි ස්වාමීන් වහන්ස, අද අපිට ලිඛිත ප්‍රශ්න 11ක් ලැබිලා තියෙනවා. හොඳයි. එක වාචික ප්‍රශ්නයකුත් තියෙනවා ස්වාමීන් වහන්ස. මම ඉල්ලිකාවෙන් ඉඳලා සිටිනවා ලිඛිත ප්‍රශ්න වලින් පටන් ගන්න කියලා. හොඳයි. අවසරයි ස්වාමීන් වහන්ස. හොඳයි. Today we start with the English questions. There are three paragraphs for the to the first question. Question number one, dear Venerable Bhante, please, perhaps due to ongoing commitment to practice, last few days I felt conviction, energy, strong sati, concentration, and learned quite a bit of so-called myself. In fact, it was a very pleasant experience, and I felt that the whole world was meditating with me. I felt genuine kindness towards myself and everyone I met. However, today I felt somewhat agitated and disturbed. The breath didn't feel pleasant anymore. The peace, silence, and space I experienced last few days was replaced by confusion, agitation, heavy heart, and a dense feeling. I tried to be with this just observing non-judgmentally, but I could feel that my nivarana was at a peak. Even the bodily calmness I earned last few days was gradually disappearing, and I felt somewhat discouraged. I was totally convinced that there was still a lot of kaya sankhara in me. Although the previous few days I felt that even my chitta sankhara was waning off. Was that innocent happiness I experienced a mere delusion? Second paragraph, the last night before I bed, I felt strong but unpleasant butterflies in my stomach. Without mentioning it to anyone, I started observing them patiently. They disappeared after some time, but the dull mind status stayed with me and I could feel an intense apathy in the morning. Last night, we also got a call from a very good Catholic friend of ours. He is genuinely interested in Buddhism. He asked me about my meditation and the regular Zoom Dharma sessions I have with two of my other Dharma friends twice a week. I explained to him that during these regular sessions, what we do is we follow a series of when Dhammajivas talk. Within brackets, it happens to be Ananja Sapphire Sutta Retreat 3, close brackets, and discuss what we understood applying them to our daily practice. These sessions are extremely valuable for the three of us. At the telephone call to my Catholic friend, I try to describe what we are doing during the session and also what my practice is like. I started with a very slow pace, but I felt that all I was doing was exaggerating my experience to him. This left me with a sense of dishonesty, and even when I was describing this, I felt that some unpleasant sensations were creeping into my body, especially stomach area. At the end of the call, I told my husband, I wish I didn't tell Deepika so much about my meditation practice. And I felt that my husband agreed. Although Deepika seemed very interested and inspired, I used too many words and none of them actually were right. I also believe that this is the trigger for the butterflies in my stomach. In a separate attempt to get back to focus, I started listening to many Dhamma Jiva's talk on Chulla Vedala Sutta. Next para. I'm not sure if I have a question.
I guess my question is vijnana, within brackets consciousness, ego, question mark, because I see that almost everything that I do is associated with ego. There is an ego driven agenda behind my every subtle movement of my body that makes me numb, perhaps even this writing. Then I ask, why should I write this? I'm not sure, but I guess I'm writing this because there may be many like me, and I wanted to let them know that you are not alone. May we all come to the supreme realization. End of the question. Yeah. Now, these kind of ups and downs are quite common. It is not only to you, even common to me. So basically, we all are in the same boat. So one day we are doing well, another day we are again feeling little discouraged. Because this whole thing anyway is the practice. Now, if we think that we are steadily, every day we are improving, actually that is true. But on the other hand, if we think that we are steadily, without any collapses, that we are always going to the peak, every day towards the peak, then that is not that true, not very true, because these ups and downs are part and parcel of the whole practice. Now, you might have heard one quality called Puttassa Loka Dhammehi Chittang Yassana Kampati. Now, when these various ups and downs of the life, vicissitudes of the lives are encountered, so the arahant having an unshaken mind. So this unshakability is something that we have to slowly, slowly acquire. I mean, it does not immediately come to us, and still we are not arahants, and we have to basically deal with these ups and downs. So by dealing with these ups and downs, facing with these ups and downs, is the only way for us to get reinforced to these ups and downs. And we practically have to face it. And Buddha has faced to that, arahants has faced to that, and all the other whoever traversing in the spiritual path also have to face to that. And we too have to face to that. So one day we get really encouraged, one day we get really inspired, but another day we feel that we couldn't do much, and our practice has gone in wrong direction, or we couldn't achieve our goal, or we went in a wrong direction. So likewise, there are many sort of complaints are happening, but all these are part of the practice. How much can we endure it when things go wrong, when someone else is sort of disturbing, when someone else does not behave the way I like, or when our own practice does not cultivated on the way that I want. So all this indicates that I have a kind of a preconceived idea. I have some sort of a framework according to which I am trying to control everything. But if we allow things to happen, then we can step back and simply watch it without getting entangled. So now actually these examples, these experiences are the ones showing us the correct path. So without these examples, without these our own experiences, actually it is impossible for us to really reinforce ourselves, really strengthen ourselves, spiritually strengthen ourselves. So all these ups and downs therefore really helps us to encourage ourselves, strengthen ourselves, spiritually mature ourselves. So therefore, I haven't noticed anything wrong in your report. I mean, sort of revealing what you are going through is sort of an encouragement, because everyone will understand if it is not kind of a straight line that we are always in the progressive path, but rather it's a kind of a up and down process, but we never give up. We have a relentless effort without giving up. Even when we collapse, still we have the energy to get up. Still we have energy to restart the whole process again. So that is the virya. So you might have heard atapi. Atapi is one of the strong quality Buddha is mentioning in again and again in Satipatthana Sutta. Atapi sampajano satima. So this atapi is the quality of effort.
So this effort has to be continued, irrespective of whether your practice has met your goals or your objectives. You simply have to continue your practice. So then only you are able to sort of have a big picture of the whole thing going to happen. Otherwise, we are simply sort of regretting about what has happened on yesterday, what happened on today morning. Likewise, we take it in a very sort of a micro level. But if we see the macro level, if we see the big picture, then overall, actually, we have gained. Overall, our spiritual qualities have strengthened. So therefore, don't get discouraged. So this is the way it is. Not only common to you, not only unique to you, it is common to every one of us. So therefore, it's a part and parcel of our practice. So simply, it's a matter of continuing our practice. Yeah. තෙරේ ප්‍රශ්න ස්වාමීන් වහන්සේ සිංහලෙන් කොටසක් තියෙනවා ඉංග්‍රීසියෙන් කොටසක් තියෙනවා හරි ස්වාමීන් වහන්සේ ඉඳගෙන සතිය හුස්මට තියාගෙන ඉන්නකොට පෑය කීපයක් හිටියා ඉන්න අතර මැද මම ස්වාමීන් වහන්සේගේ ධර්ම දේශනාවක් අහුවා අහපු ඔක්කොම අකුරෙන් අකුරට තේරුම් ගන්න ඕනේ නැහැ නමුත් කියන කරුණු සමූහයක් වගේ අර්ථය මනසින් තේරෙනවා ඉන්පසු මට වැසිකිලියාමට අවශ්‍ය වුණා මම ගියා එවිට මම මාව පෙළුනේ කාගෙද මේ අත් දෙක මේ පන ශරීරයක් I got really scared of the experience and honestly freaked out I saw my hands body feet but I felt what am I seeing whose hands are these I'm in a human body But I felt what is the reality. I saw my hands, but didn't feel as if I am experiencing inside my body. I was not anywhere else. I cannot explain what I experienced in words. I'm so sorry. It is hard to put into any language. I had an option of believing and fully the in-depth experience. But I felt it was losing myself if I continued to believe. There was no one I can tell this experience. And honestly freaked out. Everywhere I looked, my experience was an image only. Within brackets, like I cannot tame it, was my feet I'm seeing, close brackets. Although I was seeing my feet just like any other day, standing and looking down at the feet, it was a frightful experience. Swami Mahansa, inside me, tell me to be brave and move on. I keep hearing that Swami Mahansa mentioned about a mental disease called schizophrenia. I want to be strong and not bother on this stuff as I know. One need to be brave and strong to experience what Lord Buddha's mentioned. Please give me courage for this. Any advice? Much appreciated. With metta. Yeah, actually, when there are certain insights are happening, they could be frightening. Now, there is a bhayatu pattana jnana, or otherwise it is called bhaya jnana. So, when we understand there is no one here, there is nothing substantial here, then sometimes it is frightening. But on the other hand, if we have a proper understanding about the cause and effect relationship, especially the dependent origination, paticca-samuppada, then we are attributing the whole process to that cause and effect relationship. Because since we didn't really realize it or didn't really internalize it, so still we have a lot of sakkaya ditti. Still we believe there is someone here. So when that someone being threatened, we get frightened. But on the other hand, if we slowly understand the whole process, suppose you are experience in the breathing, you experience rising and falling, or you experience various element characteristics. If you are able to slowly develop various insights, and again, as a result, you are getting some understanding, slowly realizing that there is nothing substantial here. Everything is sort of a flux. Everything happens as a flux, and ultimately your mind will give up and are able to maintain such unattached state of mind. So these insights are actually
helping us to open our eyes. So strongly telling us look back or to awaken, to have a different perspective about our life. Typically we think I am here, I am talking, I am listening, I am so and so, I am this many years old, I am living in Sri Lanka, I am at this part, I am at this side, this is my husband, this is my wife, this is my children, this is my brother, this is my father. So likewise we have so many coordinates to define ourselves. But when we are developing, so we are losing all these coordinates, we are losing all these parameters which define a self. So these are sort of eye-opening, striking characteristics, striking insights. So you don't need to get afraid, but rather continue it and give some emphasis to Paticchasamuppada. Try to understand the cause and effect relationship. Whenever you are looking at your mind, recognize how you are creating a self. Or if you can't recognize that, if you can't understand that, try at least to recognize how you are making various thought patterns, various stories within your mind. Say you are seeing someone or seeing a certain thing. At that time, suppose there is a little thought arising and you are adding some parts to it. And another thought arising, another thought arising, another thought arising. So likewise, you are weaving a net of thoughts. Now it becomes sort of an obsession. So likewise, if you are able to recognize this weaving part, this constructing part, then you will understand this is not something really sort of essential. And again, there is nothing substantial here. There is no essence here. But I am the one, because of my own ignorance, I am adding things. I am constructing. I am fabricating. So this is a kind of an illusion. So how about if I simply see, once I see something, how about if I could stop there? When I hear something, how about stopping there? When I taste something, how about stopping there? How about calming down myself? How about recognizing the cause and effect relationship? So likewise, you have to improve your wisdom. More you understand cause and effect relationship, slowly you are able to give up the ignorance. You are able to give up that self-view. Otherwise, if you are trying to hold a self, hold a big identity, and when a strong insight is arising, then that big identity being threatened. Rather than maintaining any identity, big self, try to recognize as much as possible how the Paticchasamuppada is operating, how the cause and effect relationship is operating within yourself, maybe within your mind. So more and more, then the convincing will happen within yourself that there is no one here, there is no person here, there is no individual here, there is no self here, but there's a causal relationship is continuously happening. So if such understanding is available, then you don't need to be afraid. So therefore I guide you to look into more the cause and effect relationship, try to understand the Paticchasamuppada, then you will be in a good position to face any of these various insights. Yeah. Question number 3. Most Venerable Bhante, walking meditation. I walk without noting, and the sati deviates from the touch sensation to a thought. The thoughts are unrelated and does not cause any stress. The thought arrives, and if I don't intervene, leaves quickly. I only intervene if I like or dislike the thought. Whether my mind is on the touch sensation, dharta guna or thoughts, it doesn't disturb the relaxing feeling when I'm doing walking meditation. Please advise me, Bhante, to improve. May Bhante and all organizers attain nirvana in this life itself. Yeah, I mean, you are correct. So if we are the ones fertilizing, we are the ones constructing, unnecessarily adding stuff to the incoming thought. So if you are able to avoid that addition, if you are able to avoid that construction, then they come and go. They are quite innocent. They are not coming here to harm us, not to disturb us. They just come. And we don't need to offer any tea, or we don't need to invite them for any party or any of those.
Rather, we can simply allow them to come. We don't need to close the door. We can allow them to come and we can allow them to be. But we are not having any relationship with it. We are not inviting, we are not adding, we are not constructing, we are not welcoming. We are not trying to have a party with them. But we are observing. We have a very open-minded attitude. We have an open-minded observation. And we are not adding anything. We are not fertilizing. As a result, they simply go by themselves. So they have the nature to pass away. Any of these thoughts are not permanent. Once they arise, they have the nature to pass away. So if we are patient enough, if we are equanimous enough, if we are diligent enough, and if we are wise enough, we can simply allow them to come. And then they will show their real nature. That is actually contributing to arising of more wisdom. Because if we push them away, then we can't recognize their real nature. We can't understand their real nature because we didn't wait till they show their real nature. But if we can patiently observe them, then they will show their real nature that will contribute to further enhance our own understanding. So therefore, arising of these thoughts are all right. It's a matter of patiently observing them without interfering them, then they will show their real nature and as a result they will simply pass away. And then again our mind become peaceful. So therefore, actually this is the only way of knowing and seeing. So Buddha categorically mentions in Sabbasava Sutta, Janato bhikkave passato asavanam khayam vadami. No ajanato no apassato. Only for the person who know and see, to that person only I prescribe or I only say that the possibility of eradication of defilements is possible. Now therefore, once you are seeing it and if you are able to patiently be with it without adding anything to it, then they will show the real nature and then they will pass away. Then you are getting a lot of sort of a strong insight how impermanent they are. I didn't invite them, so how, I mean, they don't belong to me. So likewise, various insights are possible when you do this kind of an observation. Yeah. Back to you. Hataravani Prashna, Gauraniya Swami Mahansa, Mama Dulasana Shreni, Ikunuma Lavana Shishyavaki, පරියංක භාවනාව ආරම්භයේදී මම පහසු ඉරියව්වෙන් වාඩි වුණ අතර ඉන්පසු මගේ සිරුරේ ඉරියව්ව පිළිබඳව සිත යොමු වූ අතරම සිරුරේ අත්පා ගැටෙන තැන්වල පවතින උණුසුම් බව පරිසරයෙන් දැනෙන සිසිල් බවද තද සිත යොමු විය. මම සිතගෙන නොවේ, වැතිර සිටිනවා නොවේ, ඇවිදිනවා නොවේ, පිරමිඩාකාරව වාඩි වී සිටින බවද දැනගත්තෙමි. ඉන්පසු මාගේ සිත මූල කර්මස්ථානය වන පිම්බීම හා හැකිලීමට යොමු විය. එය පළමු පිම්බීම හා හැකිලීම සිදුවන විට මෙය පිම්බීම හැකිලීම ලෙස ඉබේටම මාගේ වාගේ මෙනෙහි විය. පසුව එම තත්ත්වය නැති වුණු අතර වරක පිම්බීම දීර්ඝ බවත් හැකිලීම කෙටි බවත් තවත් විටක ඒවා ප්‍රමාණයෙන් සමානවද මට දැනිනි. පිම්බීම සිදුවින විට උදරයේහි තද්දවීමක් දැනුනි. එය හැකිලීම සමග නැති විය. මෙලෙස මූල කර්මස්ථානයට සිත යොමු කරගෙන සිටියෙමි. එවිට මගේ සිත වෙනත් සිතුවිලි කරාද යොමු විය. එවිට සිත පිටගිය බව දැනගන්නා අතර නැවත මූල කර්මස්ථානය වෙත සිත යොමු වේ. යම් යම් සුළු වේදනාවන් පැමිණියද ඒවා නොසලකා හැරියෙමි. මෙලෙස විනාඩි 30ක් පමණ භාවනා කළෙමි. ධර්ම අවවාද ලබා දෙන සේක්වා. ඔව්, දිගට කරන්න කියලා තමයි කියන්න තියෙන්නේ. දැන් අපි මුල් කාලෙදී පොඩි පොඩි බාධාවන් එන්න පුළුවන්. මොකද තාම අපිට ඉරියව්ව ඒ තරම්ම අනුග්‍රහ කරන්නේ විනාඩි 15ක් 10ක් යනකොට එහෙ මෙහෙ රිදෙන්න ගන්නවා. ඉතින් පොඩ්ඩක් සමහරලාට ඉරියව්ව ආයෙත් සකස් කරගෙන ආයෙත් ඉතින් අපි වැඩේ කරනවා. ඒ නිසා පොඩ්ඩක් මුලදී ටික ඉවසීමෙන් යන්න වෙනවා. අපි බලාපොරොත්තු වෙන ඉක්මනට මේ වැඩේ සිද්ධ වෙන්නේ නැහැ.
හැබැයි උත්සාහය අතහරින්න නැතුව දිගට කරගෙන යනවා. ඉතින් ඒ ඇත්තම හොඳ උත්සාහයක් දරලා තියෙනවා. ඒකේ සෑහෙන ප්‍රගතියකුත් පේන්න තියෙනවා. විනාඩි 30ක් ඉන්න පුළුවන් කමත් ඇති වෙලා තියෙනවා. ඉතින් අනිත් දවසේ බලන්න විනාඩි 31ක් ඉන්න පුළුවන්ද කියලා. ලොකු බලාපොරොත්තු ලොකු ඉලක්ක තියාගන්න ඕනේ නැහැ. අපි උත්සාහ දෙනවා දැන් මට විනාඩි 30ක් වාඩි වෙලා ඉවසීමෙන් යුක්තව මේ පිම්බීම හැකිනීම දිහා දැනුවත් වෙන්න පුළුවන්. මට පුළුවන් ද හෙට විනාඩි 31ක් මේ කටයුත්තේ නිරත වෙන්න. කියලා පොඩ පොඩ මේ ඉන්න වෙලාවත් පොඩ්ඩක් දීර්ඝ කරලා බලන්න. එතකොට අපි එක පැත්තකින් අපේ දරාගෙන සිටීමේ ශක්තිය දියුණු වෙනවා, ඉවසීම දියුණු වෙනවා. ඊළඟට වැඩි කාල පරිච්ඡේදයක් මේ කාර්යයෙන් නියැලෙන්න අපිට අවස්ථාව සැලසෙනවා. ඉතින් එතකොට තව තව හිත සමාධිමත් වෙන්න ගන්නවා. ඒ එකඟ වෙච්ච හිතින් මේ සිද්ධ වෙන ක්‍රියාවලිය දිහා වැඩි කාලයක් නියැලෙන්න නැත්නම් ඒක නිරීක්ෂණය කරන්න අපිට අවස්ථාව සැලසෙනවා. ඒ නිසා හුඟක් වාසිය අපිට අත් වෙනවා. ඉතින් පොඩ පොඩ මේ කරගෙන යන වැඩේ තව වර්ධනය කරගන්න සක්මනත් මේ කටයුත්තට අනිවාර්යයෙන්ම එකතු කරන්න. සක්මන් ගැන මම හිතන්නේ මේකේ සදාවරක් නැහැ. සක්මනත් අනිවාර්යයෙන්ම එකතු කරගන්න. මොකද සක්මනෙන් තමයි වමනා කරන ඒ සමබරතාවය ඒ වගේම සතිය ඉස්සරහට ගැනීම සිද්ධ වෙන්නේ. සක්මනත් එකතු කරගෙන කරගෙන යන භාවනාව දිගට කරගෙන යන්න. පස්වෙනි ප්‍රශ්නය ගෞරවනීය ස්වාමින් වහන්සේට සක්මන් භාවනාව. මම අට ශ්‍රේණියේ ඉගෙනුම ලබන සිසුවියක් වෙමි. අද දින මම මෙම සමතහන් වාර්තාව ලියන්නේ සක්මන් භාවනාව පිළිබඳවයි. ප්‍රථමම මම පැදුර තුළ වේගයෙන් කීප වරක් ඇවිද්දා. ඉන්පසු මම ලැබ පැදුර තුළ වම දකුණ ආදී වශයෙන් කීප වරක් ආදී වශයෙන් පියවර කීපයක් ඇවිද්දා. ඉන්පසු එය අත්හැර කපුලට දැනෙන දේවල් දිහා බලාගෙන සිටියා. එවිට මට ලණු පැදුරේ තද ගතිය හා රළු ගතිය දැනුණා. එමෙන්ම ලණු පැදුරේ සීතල මට දැනුණා තේරුණා. එමෙන්ම කකුලේ වැදෙන තැන්ද මට තේරුණා. ප්‍රථමව විලුඹත් දෙවනුව කකුලේ මැද කොටසත් ඉන්පසු පා ඇඟිලි වරහන් ඇතුලේ සුළඟිල්ලේ සිට මහපැට ඇඟිල්ල දක්වා ආදී වශයෙන් මට තේරුණා. රූප හා ශබ්ද වලට සිත පිට ගිය අතර නැවත පැමිණියා කියලා තේරුණා. දකුණ ලෙස වැඩිම නිසාය. නැවත පැමිණියා කියලා තේරුනේ දකුණු ලෙස වැඩිම නිසාය. ඉන්පසු එතනින් පිටව ගියා. මම සතියේ. එච්චරයි සමිවාන්සේ. හොඳයි. හොඳයි. මේකත් ඔන්න චුට්ටක් අපි කතා කරලෙමු. අපිට තේරෙනවා නම් මේ පිටගේ හිත නැවත දැන් එනවා. ඒ ආපුවාම අපි ඒකට දොස් කියන්නේ නැතුව පිට ගියා කියලා මැසිවිලි නගන්න නැතුව අපි මොකක්වත් පසුතැවිල්ලක් ඇති කරගන්න නැතුව නැවතත් මේ ඉන්න තැන ඉඳන් පටන් ගන්නවා. මේ වෙලාවේ දකුණු පාදයේ තියෙන්නේ ඔන්න දකුණු පාදයේ ඉඳන් පටන් ගන්නවා. එතකොට අර වෙච්ච හානිය අවම වෙනවා. නැත්තම් අපි මේ ගැන පසුතැවෙන්න ගියොත් අන්න අපි අතිනුත් තව මේකට කෙලස් එකතු කිරීමක් සිද්ධ වෙනවා. ඒ නිසා අපි ගැන පසුතැවෙන්න නැතුව හිත පිට ගියා. හැබැයි ආවොත් දැන් ඇවිල්ලා ඉන්නවා. නැවතත් එයා කීකරු වෙලා ඉන්නවා. ඉතින් කීකරු වුණාට පස්සේ ඉතින් අපි ඉක්මනටම ආයිත් එයාව වැඩෙහි යොදවනවා. අපිට ඕන දේ අපි එයා ලව්ව කරව ගන්නවා. ඉතින් කරගෙන යන විදිය හොඳයි. ඒ වගේමයි දැන් සඳහන් වෙනවා මෙනෙහි කිරීම පොඩ්ඩක් නතර කරන්නත් පුළුවන් කියලා. ඉතින් ඒ වගේ අර මුලදී අපි වම දකුණ කියලා ඔසවනවා තබනවා කියලා යම් ඒ උපක්‍රමශීලීව හිත මෙල්ල කරගන්නවා. පස්සේ ඒක නැතුව ඍජුවම බොහොම නිශ්ශබ්ද මනසකින් මේ කටයුත්ත කරන්න පුළුවන්ද කියලා අපිම පරීක්ෂා කරලා බලන්න ඕනේ. අපිම මේ අවධානම ගන්න වෙනවා. කොයි වෙලාවෙ හරි මේ අවධානම අරගෙන මම දැන් මෙනෙහි කරන්නේ නැතිව පුළුවන්ද මට සාවධානව වැඩේ කරන්න හිත පිට යන්නේත් නැතිව කියලා අර තමන් පොඩි අවධානමක් අරගෙන කර කර බලනවා. ඒ සඳහා දැල්ලා තියෙන උත්සාහය හොඳයි. ඒකට කරගෙන යන්න. පර්යංක භාවනාව මගේ මූල කර්මස්ථානය වන්නේ ආනාපාන සතියයි. ප්‍රථමව මම ඉඳ ගැනීමට සුදුසු ස්ථානයක් තෝරාගත්තා. ඊපසු මා මගේ ශරීරයේ තිබෙන ආකාරය දිහා බලාගෙන සිටියා. එවිට මට මගේ ශරීරය පිරමීඩයක් වගේ කියනවා තේරුණා. ඉන්තික වේලාවකට පසු මගේ හිත ආනාපානයට යොමු වුණා. ප්‍රථමව මට ආශ්වාස හුස්ම හා ප්‍රශ්වාස හුස්ම තේරුණා.
එම හුස්ම අතරේ යම් විරාමයක් තියෙන බව මට තේරුණා. වරහන් ඇතුලේ තත්පර 3ක් 4ක් පමණ. එමෙන්ම අශ්වාස හුස්ම දීර්ඝ බවත්, ප්‍රශ්වාස හුස්ම කෙටි බවත්, අශ්වාස හුස්ම සීතල බවත්, ප්‍රශ්වාස හුස්ම රසන බවත්, අශ්වාස හුස්ම රළු බවත්, ප්‍රශ්වාස හුස්ම සිනිඳු බවත් මට තේරුණා. එමෙන්ම සිත වෙනත් අරමුණු වලට ගියද නැවත පැමිණියා කියලා තේරුණේ අශ්වාස හුස්ම දැනීම නිසායි. විනාඩි 30ක පමණ කාලයක් භාවනා කර එතනින් පිටව ගියා. මේක සතිපාසලේ සිසුයා. අපිට ඒ කියන්නේ දැන් හිත පොඩ පොඩ එකඟ වෙන්න වෙන්න තමයි මේ තොරතුරු ටික එන්න පටන් ගන්න. නැත්තම් ඉතින් අපි මේ තොරතුරු අතහැරලා දානවා. මේවැ වටනකමක් අපිට තේරෙන්නේ නැහැ. නමුත් අපි ඒ අතීතයේ අනාගතයේ ඇසුරු කරන්න යන්නේ නැතුව මේ මොහොතේ හිත පවත්වමින් ඒකට යම් වටනකමක් දීලා මේක වටිනවා මේ තාම මට වටනකමක් නොතේරුණත් අපි සද්ධාවෙන් හරි විශ්වාසයෙන් මේ කටයුත්ත කරගෙන යනවා නම් අන්න ඒ බොහොම මේ සරල උදාසීන තොරතුරු ටික අපිට ලැබෙන්න ගන්නවා. ඉතින් මේකට අපි එකතෙන් වටනකමක් දෙන්න වෙනවා. නැත්තම් ඉතින් අපේ හිත මේව අතහැරලා දානවා. මේක ඇති වැඩක් නැහැ කියලා මග හැරලා දානවා. නමුත් අපි පොඩ පොඩ මේ දැනෙන දේවල් අනිත්‍යයත් එක්ක බෙදා හදා ගන්නකොට මේ විදිහට හෙඩි ගන්නකොට තමයි අපිට ඒකේ වටනකම පොඩ පොඩ තේරෙන්න ගන්නෙ. තව උත්සාහන්ත වෙන්න තව ටිකක් වැඩියෙන් තොරතුරු බලන්න. මොනවාද මට කලින් අහුුනේ නැත්තේ? දැන් මේ වෙනකොට හිතන්න දැන් මට තද ගතියක් තේරලා තියෙනවා. පුළුවන්ද මට ඊළඟ අවස්ථාවේදී මේ තද ගතියට අමතරව තව මොනවාද තියෙන්නේ කියලා උත්සාහයෙන් බලනවා. එහෙම නැත්නම් ආනාපාන සතිය වඩනකොට තේරෙනවා නිකන් ආස්වාසය නිකන් ඇතිලීගෙන යනවා වගේ. ප්‍රස්වාසය තනිත් පැත්තට ඇතිලීගෙන යනවා වගේ දැනෙනවා. හැබැයි තව පොඩ්ඩක් උත්සාහවන්තව මීට වඩා යමක් මට මෙතනදී දැක ගන්න බැරිද? මේ ආස්වාසය එක්ක කොතනද ඇතිලෙන්නේ? නැත්නම් කොයි නාස්පුඩුවෙන්ද යන්නේ? කොයි නාස්පුඩුවෙන්ද එන්නේ? එහෙම නැත්නම් මේක උණුසුම්ද? මේක සිසිල්ද? මේක දිගද? මේක කෙටිද? ඔය වගේ පොඩි පොඩි තොරතුරු තව මේ කරුණු ටිකක් හෙලි කරගන්න දැනගන්න උත්සාහන්ත වෙනවා. එතකොට තමයි අපිට අර පොඩි කුතුහලයක් සමග තමයි අපි මේ කටයුත්තේ නියැලෙන්නේ. බැරිද තව ටිකක් මට මේ ගැන දැනගන්න? ඊයේ නම් මම මෙච්චරක් දැනගත්තා, අද මට ඊට වඩා චුට්ටක් හරි දැනගන්න පුළුවන්ද කියලා උත්සාහයෙන් වමනාවෙන් ඒක කටයුත්ත කරගෙන යනවා. හැබැයි අධික වීරයක් යෙදුවොත් ඒත් හිත පිට යනවා. අනේ ඒ වගේ තැන්වලදී තමයි අපි කොහොමද මේ කටයුත්ත හසුරුව ගන්න කියලා අපිටම අත්දැකීම් ලැබෙන්නේ. අපි නිකන් ඒ වෙලාවේදී නිකන් කිටි කිටි බොහොම තද බලව මේ දිහා බලන්න ගියොත් ඒ අධික අනවශ්‍ය අධික වීරිය නිසාමත් හිත පිට යන්න පුළුවන්. ඒකට තමයි අන්න අපි තේරුම් ගන්නෙ මෙහෙමත් බෑ. තොරතුරු ටික දැනගන්න ඕන බව ඇත්ත. හැබැයි මම ඒක බොහොම සූක්ෂම වෝනේ තොරතුරු ටික දැනගන්න. මෙතෙන්දී අතපය හොල්ලන්නෙත් නැතුව, හිත කලබල කරගන්නෙත් නැතුව, අනවශ්‍ය වීරියක් යොදන්නෙත් නැතුව බොහොම සියුම්ව සමබරව මේ ඉතිරි තොරතුරු ටිකත් මට මේ තාක් නොලැබුණ මේ තාක් දැනගත්තේ නැති තවතරතුරු ටිකක් දැන ගැනීම සඳහා උත්සාහන්ත වෙනවා. හොඳයි. 6 වෙනි ප්‍රශ්නය. ස්වාමීන් වහන්ස, විදර්ශනා භාවනාව සිදු කරගෙන යන විට වේදනාව දෙස බලා සිටියෙමි. එය ඇති වෙමින් නැති වෙමින් යන සැටි දෙකින් ටික වේලාවකින් එය ඉතා වේගයෙන් ශරීරයේ තැනින් තැන මෙසේ ඇති වෙමින් නැති වෙමින් යාමට විය. මේ ඉතා වේගවත්ය. අරමුණු කීමටද නොහැකිය. අපහසුතාවයට පත්වෙමි. දැන් වේදනාව දෙස බලා සිටීමට බියක් දැනේ. පහදා දෙමි මැනව ස්වාමීන් වහන්සේ. කොහොමද තින් කියන්නේ වේදනාවේ තියෙන ඒ යොහුසුළු බව එක තැනක ඇති වෙනවා, ඊට පස්සේ එතනම ඇත්තම නැති වෙනවා. ඕකෙන් දැන් අපි හිතුවොත් මේ එක තැනක ඇති වෙච්ච වේදනාව තමයි තව තැනකට යන්නේ කියලා අපි කිව්වොත් ඒක දහම් විරෝධී කියන්න වෙනවා. එහෙම නෙමෙයි අත්‍තරම වෙන්නේ. එක තැනක වේදනාවක් පහළ වුණා, හැබැයි එතනත් එතනම ඒක නැති වුණා. ඊට පස්සේ තවත් තැනක අලුතෙන් වේදනාවක් පහළ වෙනවා. හරියට නිකන් අර තොරණක මේ බල්පත් වෙනකොට අපිට හිතෙන්නේ නිකන් මෙතන ඉඳන් තව තැනකට දෙයක් යනවා වගේ, ඉලියක් යනවා වගේ. නමුත් එහෙම එකක් නෙමෙයි. එතන ඇති වෙලා නැති වෙලා යamak තමයි සිද්ධ වෙන්නේ. ඒ නිසා ඔය ගැන බය වෙනවා වෙනුවට මොකද්ද ඇත්තටම මෙතන වෙන්නේ කියලා අර පොඩි කුතුහලයකින් මේක ඉගෙන ගන්න අදහසකින් බලන්න. මෙතන මේ ආර්ය පරිශ්‍රණයක් කරන්නේ මමම මේක තේරුම් ගන්න ඕනේ. මෙන්න මෙහෙම එකක් අනිත් අය නම් කියනවා, පොතේත් මෙහෙම තියෙනවායි කියනවා, ඇත්තද මේක කියලා නිකන් පුංචි කුතුහලයකින් සොයනාසුළුව පරිශනාගාරයක පරීක්ෂණයක් කරනවා වගේ මේ දිහා බලන්න. ඉතින් ඒකෙදි බය වෙන්න දෙයක් නැහැ. ඉතින් මේකත් එක්ක තමයි අපි හැමදාම ඉන්නේ.
දැන් අර වෙනත් පැත්තකින් කියනවා නම් දැන් ඇතම් කෙනෙක් අපි හිතමු ඔන්න ඇට සැකිල්ලකට බයයි. හැබැයි ඉතින් ඇට සැකිල්ලක් ඇතුලේ තියෙනවා. ඒකකින් අපි ඒක අපි අමතක කළා මේ ඉස්සරහ තියෙන ඇට සැකිල්ලට අපි බය වෙනවා. නමුත් ඇතුලේ මේ දරාගෙන ඉන්නේ ඇට සැකිල්ලක්ම තමයි. ඒ වගේ මේ වේදනාවන් එක තමයි අපි නිරන්තරයෙන් ජීවත් වෙන්නේ. නමුත් දැන් තමයි අපි මේ වේදනාව දිහා පොඩ්ඩක් බලන්න පටන් ගන්න තියෙන්නේ. ඉතින් ඕකට අපි බය වෙන්න දෙයක් නැහැ. මේවත් එක්කම තමයි මේ ශරීරය තියෙන්නේ. නිරන්තරයෙන්ම මොකක් හෝ වේදනාවක් ඇසුරු කරමින් තමයි මේ ශරීරය තියෙන්නේ. ඒ නිසා මේ තියෙන දෙයක් බලන්නේ ආයි අලුතෙන් දෙයක් බලනවා නෙමෙයි. අපි ආරෝපණය කරගත දෙයක් බලනවා නෙමෙයි. මේ තියෙන දෙයම තමයි දැන් හොඳට ඒකෙන් ඉගෙන ගන්නාසුළු තමන්ගේම අත්දැකීමක් වශයෙන් බලන්න. ඒකමයි වේදනාසු වේදනානුපස්සී විහෙරති කියලා කියන්නේ. වේදනාවන් දිහා ඒ ඍජු බැල්මක් බල මේ යොමු කරනවා. නැතු මේක පොතකින් අහ බලනවා නෙමෙයි, බණකින් අහනවා නෙමෙයි, බුදුහාඳුරන් කියපු ත්‍රිපිටකයකින් බලනවා නෙමෙයි. මේ මොහොතේදී මේ කය මේ අවස්ථාවේදී පහළ වෙන වේදනාවන් දිහා මමම දැනගන්නවා. මගේම ඍජු අත්දැකීමක් වශයෙන් දැනගන්නවා. ඒක අත්‍යවශ්‍යයි. ඉතින් බන්දු තමන්ගේම ప్రత్యක්ෂ නුවණක් අවදි කරගන්නේ නැතුව අපිට ඉස්සරහට යන්න බෑ. ඒ නිසා මේ ලැබෙන අවස්ථාව පැහැර හරින්න නැතුව අනවශ්‍ය බියක් ඇති කරගන්නේ නැතුව මේ වේදනාව එතන එතන නිරීක්ෂණය කරන්න. මෙතනින් මෙතන පහළ වෙන වේදනාව තව තැනකට යනවා නෙමෙයි. මෙතන පහළ වෙන වේදනාව මෙතනම අවසන් වෙනවා. ආයි තවත් තැනක අලුත් වේදනාවක් පටන් ගන්නවා. හොඳයි. සත්‍යයේ ප්‍රශ්නය. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. සක්මන් සතිමත්ව ඇවිදිනවා. සිත ඒ තබන පියවර ගැන දැනුවත්ය. සිරුර ගැන දැනුවත්ය. වෙනත් සිතුවිලි එනවා, ඒවාම සමහර විට යනවා. මැදිහත් වීමකින් තොරව කතා ගොතා යනවා. එහෙම වෙනවාද? නැතිනම් එහෙම වෙන වෙලාව සතිය තුළ නැද්ද? සියුම් බව නිසා නිරීක්ෂණය නොවන්නේද? පහදන්න. පොඩ්ඩක් ආයේ ටික කියන්න. මම මුලින්ම කියන්නේ මුලින්ම කියන්න. සත්‍ය මාත්‍ර ඇවිදිනවා. සිත ඒ තබන පියවර ගැන දැනුවත්ය. සිරුර ගැන දැනුවත්ය. වෙනත් සිතුවිලි එනවා, ඒවාම සමහර විට යනවා. මැදිහත් වීමකින් තොරව කතා ගොතා යනවා. එහෙම වෙනවාද? නැතිනම් එහෙම වෙන වෙලාව තුල සතිය නැද්ද? සියුම් බව නිසා නිරීක්ෂණය නොවන්නේද? පහදන්න. ඔව්. බාහිර අපි පොඩ්ඩක් ඒ ගැන කතා කරලා ඉමු. ඉතින් ඇත්තටම ඔය ඒ කියන්නේ දැන් අපේ සතිමත් බව දුර්වල නිසා තමයි අපිටත් හොරෙන් ඒගොල්ලෝ ඇවිල්ලා අපේම ශක්තිය අරගෙන ඒගොල්ලෝ කතාවකුත් කියලා යනවා. ඉතින් වගේ දෙයක් තමයි තියෙන්නේ. නමුත් අපි විටින් විට ඒ කතන්දර වලින් අත මෙදිලා මේ වර්තමාන මොහොතේ සිද්ධ වෙන කායික ක්‍රියාවලියට අවධානය යොමු කරනවා. ඉතින් ඇත්තටම මෙතෙන්දී හිත ගැන තේරෙන එක නරක නැහැ. නමුත් ඕකත් එක්ක ඍජුව අපිට හිතත් හිතේ ඇති වෙන මේ දේත් එක්ක සටන් කරන්න තරම් අපි තාම ශක්තිමත් නැහැ. ඒ නිසා අපි දැනට කරන්නේ ඒක වෙන්න ඔහේ ඉඩ ඇරලා අපි මුලුවන් තරම් මේ ලැබිච්ච අවස්ථාවේදී සිහිය පිහිටවපු අවස්ථාවේදී කයේ සිද්ධ වෙන්නේ මොකද්ද කියලා බලනවා. කයනුපස්සනාව ඉස්සරහින් තියාගන්න උත්සාහන්ත වෙනවා. එතකොට ඒ කයේ වැඩි වැඩියෙන් අවධානය යොමු කරන්න අර කතන්දරයට යන ශක්තිය අඩු වෙලා යනවා, අවම වෙලා යනවා. අන්තිමට ඉතින් කතන්දරේ ඉක්මනටම අවසන් වෙනවා. ඉතින් කතන්දරේ සම්පූර්ණයෙන්ම නැති වෙලා යන්නත් ඉඩ තියෙනවා. එතකොට අන්න බොහොම නිශ්ශබ්ද මනසකින් මේ කායික ක්‍රියාවලිය දැකගනිමින් දැනගනිමින් අපිට මේ කටයුත්තේ නිරත වෙන්න පුළුවන්. ඉතින් සා දැනට කියන්න තියෙන්නේ අපේ සතියේ තියෙන දුර්වලතාවය නිසා තමයි මේ කතන්දර තාම ගෙතෙන්නේ. ඉතින් අපිට ඒක ගැන ඒ තරම්ම බය වෙන්න දෙයක් නැහැ. අපි දැන් ඒකට ප්‍රමාණිකූලව පියවරක් අරගෙන තියෙනවා. පිළිතුරක් මේ ලබා දෙන්න උත්සාහන්ත වෙනවා. ඒ පිළිතුර තමයි පුළුවන් තරම් කයේ අවධානය පවත්වන එක. මේ මොහොතේදී ලැබිච්ච අවස්ථාවේදී පුළුවන් තරම් කයේ මොකද්ද සිද්ධ වෙන්නේ කියන එක තමයි ඕකට දැනට දෙන්න තියෙන පිළිතුර. බාහිර දේවල් සිතට දැනෙන විට වත්මන මොහොත ඉක්මවන බව තේරුණා. කය ගැනම සතිමත්ව සිටින විට එතන නේද රැඳී ඉන්නේ. අවදි බව දැනෙනවා. එන සෑම දෙයක්ම නිරීක්ෂණය වෙනවා. අවසාන කාලයේ සිරුර සැහැල්ලු බව, සිතුවිලි නොමැති බව දැනෙනවා. බඹයක් තුළ පවතින මේ කය තුළම නිවන තිබෙන බව කියන දැකිය
දැනුමින් හෝ දැනෙනවා දැනුම කියන්නේ සංඥාවක් නමි මේ කෙවි කෙවි යන්නේ සංඥා ස්කන්ධයද මේ වගේ දේවල් තමා දැනෙන්නේ මෙහෙස මහන්සි වී කල යුතු යමක් නොමැති බවත් සැබෑම නුවණින් දැක්මත් භාවනාව නම් මම දැන් මෙතනමයි යන්න අදහස් එනවා නොදැනුවත්කම නිසා වැහුණු දෙයක් මෙවැනි පුහුණුවකින් ඇර බලන බවත් බුදුන් වහන්සේ දෙසුවත් මෙවැන්නක් බව දැනෙනවා මෙවැනි දේවල් කරුණාවෙන් පහදා දෙන්න එතෙක් මෙතෙක් යම්තාක් මට උදව් උපකාර කළ සැනට ඔබ වහන්සේ ඇතුළු නිස්සරණ වනයේ සියලු ස්වාමීන් වහන්සේලාටත් නිවන් අවබෝධ පිණිසම මේ කුසල් හේතු වේවා. ඔව් කරගෙන යන විදිය හොඳයි. ඒ කියන්නේ ටික ටික දැන් අර හිත සංසුන් වෙනකොට තමයි යම් යම් විපස්සනා නුවණක් අවදි වෙන්න ගන්නෙ. ඕක හැබැයි සැකයක් දක්වා යවන්න අවශ්‍ය නැහැ. ඇතැම් වෙලාවට සැකයක මුහුණු වරින් නැත්තම් නුවණේ මුහුණු වරින් සැකමතු වෙන්න පුළුවන්. පඤ්ඤා මුකේන විචිකිච්ඡා වංචේති කියලා කියනවා. ප්‍රඥාවක මුහුණු වරින් විචිකිච්ඡාව පැමිණෙන්න පුළුවන්. ඒ නිසා ඒ ගැනත් පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඉතින් සැක කරා කියන ප්‍රශ්නයක් නැහැ. අපි ඒ විමසීම දිගට කරගෙන යනවා. පරීක්ෂණය අපි දිගට කරගෙන යනවා. ඒ නිසා දැන් ඔක සඳහන් වෙන ඔය ඒ කියන්නේ මේ මොහොතේ තමයි මේ සියල්ල සිද්ධ වෙන්නේ කියන කාරණය. ඒක ඉතින් සම්පූර්ණ ඇත්තක්. අපි හැබැයි ඉතින් ඒකට අතීතයත් පටලවාගෙන අනාගතයත් පටලවාගෙන මේකෙන් ලොකු තණ්හාවෙන් කතන්දරයක් හදාගෙන තමයි ජීවත් වෙන්නේ. ඉතින් මේ ක්‍රියාදාමයේ පොඩ පොඩ හෙලි වෙන එක තමයි භවනාදි වෙන්නේ. මේ අපි හදාගෙන තියෙන නැත්නම් අපි මේ ගැට ගැහිලා තියෙන මේ ගැටේ මේ අවුල පොඩ පොඩ ලිහෙන එක තමයි සිද්ධ වෙන්නේ. ඒකට ඉතින් කාලයක් යාවි පොඩ පොඩ දැන් ලිහෙන්න පටන් අරගත්ත බවක් තමයි ඒකට යම් යම් ඉගි කීපයක් තමයි ඇවිල්ලා තියෙන්නේ. තවදුරටත් උත්සාහයෙන් කරගෙන යන්න විශේෂයෙන්ම හිත දිහා බලන්න ගත්තහම චිත්තානුපස්සනාවේ එහෙම ටික ටික ගැඹුරට යෙදෙන්න මේ අවුල් වෙච්ච නූල් බෝලේ ලිහෙන්න පටන් ගන්නවා. අතරේ ප්‍රශ්නය ගෞරවනීය ස්වාමීන් වහන්සේ සක්මන් භාවනාව පළමුව වම හා දකුණ ලෙස මෙනෙහි කරමින් විනාඩි 5ක් පමණ ගිය විට දකුණු පාදය දිගු බවත් වම කෙටි බවත් නිරීක්ෂණය කළෙමි. එක් පාදයක් ස්පර්ශ වන විට අනෙක් ස්පර්ශයක් ඇති බව දැනගතිමි. අනෙක ස්පර්ශයක් ඇති බව දැනගතිමි. දීවරයක් මෙන් දික් පාදය කෙටි පාදය උසවා පැදීමක් ලෙස නිරීක්ෂණය කළෙමි. මෙලෙස විනාඩි 20ක් සක්මන් කළෙමි. පරියංක භාවනාව මා ආනාපාන සති භාවනාව කරමි. මූල කර්මස්ථානය අශ්වාසය හා ප්‍රශ්වාසයයි. පරියංකයට ගිය පසු සියුම් වූ හුස්ම නිරීක්ෂණය කළෙමි. හුස්ම එකළඟ කෙටි දිගු ආශ්වාස හා ප්‍රශ්වාසය ලෙස වෙනස් විය. එක් එක් අශ්වාසය හා ප්‍රශ්වාසය අතර විරාම නිරීක්ෂණය කිරීමේදී එක එම පරතරය අඩු වී නැති වී ගියේය. අශ්වාසය හා ප්‍රශ්වාසය ආරම්භ නිරීක්ෂණය කළෙමි. සෑම අශ්වාසයක් අවසානයේ සියුම් හුස්ම නැති වී යයි. ඉතා කුඩා විරාමයකට පසු සියුම් වූ ප්‍රශ්වාසයක් ආරම්භ වේ. ප්‍රශ්වාසය සිහින් වී ගිය පසු අශ්වාසය ආරම්භ වේ. කුඩා විරාමය අඩු වී නැති වී ගියේය. අශ්වාසය හා ප්‍රශ්වාසය නැති වී ගියේය. ප්‍රමෝදමත් අවස්ථාවට පැමිණියේය. වෙනදාට වඩා වැඩි ප්‍රමෝදමත් බවක් නිරීක්ෂණය කළෙමි. පරතෝ සංකල්පයෙන් නිරීක්ෂණය කළෙමි. ප්‍රමෝදමත් බව ඒකාකාරීව පැවතුණි. හුස්ම විටින් විට සියුම්ව නිරීක්ෂණය විය. එම හුස්ම වරින් වර ප්‍රමෝදමත් බව පිළිමදින ස්වභාවය නිරීක්ෂණය කළෙමි. විනාඩි 10කට පසු හිස දෙපසට වරින් වර හැරුණු අතර එය නිරායාසයෙන්ම සිදුවන සම්බාහනයක් ලෙස හැඟුණි. ඒ හැරුණු විටම ඒ හැරුණු හැම විටම මූල කර්මස්ථානය සිවුම්බ මතු අතර හැඟුවේ හිස තවමත් කෙලින් බවයි. දෙන්නේ පේශීන් ඇදී ඇති බව නිරීක්ෂණය කෙළෙමි. එය තද ස්වරූපයක් විය. ශරීරයේ කුහුඹුවෙක් ගමන් කළ අතර එය වෙනදාට වඩා සංවේදීව නිරීක්ෂණය විය. කයෙහි එම අදාළ ස්පර්ශ ස්ථාන පමණක් වඩාත් හොඳින්
පිරිවැටීමක් ලෙස නිරීක්ෂණය කෙලිමි. මෙලෙස විනාඩි 40ක් නිරීක්ෂණය කෙලිමි. ඔබ වහන්සේගෙන් යටහත් පහත් උපදෙස් පතමි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරමි. සර්වන් සරණයි. ඔව් විශේෂ උපදෙසක් නම් දෙන්න නැහැ. කළා තියෙනවා හොඳයි. ඒ කියන්නේ අපි කටයුත්ත කරගෙන යනකොට අපිට මේ අපේ අත්දැකීම ගැන විවිධ විදිහට තේරෙන්න පටන් ගන්නවා. ඉතින් අපි මුලින් හිතාගෙන හිටිය විදිහට නෙමෙයි දැන් අලුත් දෘෂ්ටි කෝණ වලින් අපිට පේන්න පටන් ගන්නවා. ඒ වගේ දෙයක් තමයි දැන් මේ වෙන්නේ. විශේෂයෙන් යමක් කියන්න දෙයක් නැහැ. ඉක්ට කරගෙන යන්න. හොඳයි. නවවෙනි ප්‍රශ්නය සක්මන් භාවනාව. අද උදෑසන සක්මන් ආරම්භය කිරීමට මත්තෙන් මම දැන් මෙතන යන්න සිහි කළා. මෙතන තේරී වැඩුවා ටික වේලාවක්. මෙලෙස වැඩුවා ටික වේලාවක්. වමෙන් සක්මන් ආරම්භ කළා. වම දකුණ ලෙස සිහිපත් කළා. සක්මන වේගවත්. එක්වසු ඔසවනවා යවනවා තබනවා ටික වේලාවක් සිහිපත් කළා. පෙරට වඩා සක්මනේ වේගය අඩු වුණා. පෘෂ්ඨ අතර වෙනස දැනුණා. උණුසුම හා සිසිල දැනුණා. සිතුවිලි පැමිණියා. පසුව ඔසවනවා යවනවා හසුරවනවා තබනවා ලෙස සිහිපත් කළා. පෙරට වඩා සක්මන් සෙමින් ක්‍රියාත්මක වේ. සිතුවිලි ගලායමට පෙරට වඩා අඩුය. පෘෂ්ඨ අතර උණුසුම හා සිසිලෙහි වෙනස හොඳින්ම දැනේ. පසුව ඔසවනවා වදිනවා හසුරනවා පහත් කරනවා තබනවා ලෙස සිහිපත් කළා. උණුසුමෙහි හා සිසිලෙහි වෙනස තදින්ම දැනේ. ඉන්පසු ඔසවනවා යවනවා හසුරවනවා පහත් කරනවා තබනවා තද කරනවා හොඳින් පරීක්ෂා කළෙමි. එවිට පාද දෙකම පොළවට පොළවේ පිහිටා ඇත. දකුණු කකුල පොළවට තදවන විට වම් කකුල පොළවෙන් ඉහළට එසෙමි. සිතුවිලි මනසට නොපැමිණේ. කම්මලිකාරිය ඉටුවේ. සක්මන ඉතා සෙනින්ය. හිස සැහැල්විය. සතිය හොඳින්ම වැටහේ. කකුලේ පිටුපස වේදනා වැටිය. වේදනා ඇතිවි නැතිවි සුළු විසිනු යයි. යම් යම් අවස්ථාවල සමස්කලිතතාවය මගහැරී විසිරීම ගැතියක් ඇතිවි. යන මග නිවැරදිදැයි කාරුණිකව පහදා දෙන්න. අමතහන් දිවීමේ දෝෂයක් ඇතොත් සමාවෙන සේක්වා. සියලු දෙනාටම මේ භවයේම නිවන් අවබෝධ වේවා. හරි. දැන් කොහොමත් සක්මනේ නිරත වෙනකොට අර මුලින් අපි හිතමු ඔන්න වම දකුණ කියලා යනවා ඔසවනවා ගෙනියනවා කියලා යනවා නැත්නම් ඔසවනවා තබනවා කියලා යනවා ඔසවනවා ගෙනියනවා තබනවා කියලා යනවා ඔසවනවා ගෙනියනවා හසුරවනවා තබනවා තද කරනවා දැන් මෙහෙම යද්දී හිතට නිකන් බර වැඩි නම් ඇත්තටම ඔක අනිත් පැත්ත කරාට වරදක් නැහැ. ඒ කියන්නේ අපි මුලදී ඔය මෙනෙහි කිරීමක් පාවිච්චි කරන්නේ හිත මෙල්ල කරගන්න. හිත මෙල්ල වුණාට පස්සේ වර්තමාන මොහොතේ හිත පිහිටියාට පස්සේ මේ කරන වැඩේ සරල වෙන්නයි අවශ්‍ය වෙන්නේ. අපි සංකීර්ණ කරනවා වෙනුවට සරල කරන්නයි අවශ්‍ය. ඒ කියන්නේ හිතට දෙන බර අඩු කරනවා. එයාට ඌමනාවෙන් මොකක්වත් විතර්ක කරන්නේ නැහැ. ඌමනාවෙන් හිත කතා කරවන්නේ නැහැ. හිත තියෙන්නේ නිශ්ශබ්දව. හැබැයි හැම චලනයක් දිහාම බොහොම සියුම්ව දකින්න උත්සාහන්ත වෙනවා. හැම චලනයක්ම අපේ සතියට හසු කරගන්න උත්සාහන්ත වෙනවා. ඒ කියන්නේ ගෙන යන නැත්නම් ඔසවන විදිහත් බලනවා, ගෙන යන විදිහත් බලනවා, ඊළඟට මේ ආයි මේ කකුල පාත් කරන විදිහත් බලනවා, තද කරන විදිහත් බලනවා, ඒතර දැනෙන දේවලුත් බලනවා. මේ මුළු ක්‍රියාවලියම බලනවා. හැබැයි කිසිම මෙනෙහි කිරීමකින් තොරව. අන්න එතකොට තමයි වැඩේ ඉතාම උත්කෘෂ්ඨ මට්ටමින් සිද්ධ වෙන්නේ. ඒ නිසා ඔතනදී අර කෑලි වලට කැඩුවට කමක් නැහැ. නමුත් එතෙන්ට නම් දෙන එක අත්‍යවශ්‍ය නැහැ. බලන්න උත්සාහන්ත වෙලා ඒ ලේබල් කරන්නේ නැතුව හිතින් මෙනෙහි කිරීමක් කරන්නේ නැතුව නිශ්ශබ්දව විතර්ක කරන්නේ නැතුව මේ කටයුත්ත කරන්න පුළුවන්ද කියලා බලන්න. ඒ හැර අනිත් ටික කෙල්ල තියෙන හොඳයි.
දහවෙනි ප්‍රශ්නේ ස්වාමීන් වහන්ස ගරුතර ස්වාමීන් වහන්ස සතිමත් ඇවිදීම මේ සඳහා ෆයිල් පොළව තෝරා ගතිමි වරක් දෙවරක් ඇවිද ගියෙමි ඊට පසු සතිමත් ඇවිදීමට යොමු වෙමි දකුණ වම ලෙස පාද මාරුවෙන් මාරුවට පැද්දෙමි එසේ කෙළවර දක්වා ඇවිද ගියෙමි ආපසු පැරෙන අවස්ථාවේ උසමනවා ගෙන යනවා තබනවා යන අවස්ථා තුනක් සලකා බැලුවෙමි චිත වේලාවකින් ඇවිදීමේ ඉරියව්ව ක්‍රමානුකූල විය එය ඉබේම සිදුවෙන්නක් මිස කිසිවක මෙහෙවෙන්නක් නොවන බව දැනගැත්තෙමි පාදයේ චලනය හා වේදනාද දැනිනි විනාඩි 40ක් සතිමත්ව සක්මන් කළෙමි සතිමත් සක්මලට පසු පරියන්කයට වාඩි වුනිමි වාඩි කරවා ඇති කය දෙස සිත පිහිටුවා කය ගැන මෙනෙහි කෙරෙමි එවිට ඉබේම සිත හුස්ම රැල්ල දෙස යොමු විය මගේ මූලික කමඨහන ආනාපාන සති භාවනාව පුරුදු කිරීමයි හුස්ම රැල් කීපය ඇතුල් වී පිට වී ගියේය ඒ දෙසම බලා සිටිදී දීර්ඝ හුස්මක් පිට වී ගිය පසු අවකාශයක් විටුවෙමි එම අවකාශය ඉතා නිහඬ පරිසරයකි එහි නැවතී සිටීමට සිත් විය නමුත් වහාම නැවත හුස්ම රැල්ල ඇතුල් වී පිට වී ගියේය මෙසේ සිත අරමුණේ පිහිටා ඇත නමුත් හුස්ම රැලි ගොරෝසු බව පෙනිනි හුස්ම රැලි සියුම් වීමට බොහෝ වේලා ගත විය ක්‍රමයෙන් හුස්ම රැලි සියුම් වන දැක්කෙමි එවිට පෙර දින දුටු ඝන බික්තිය අදර්ශ වේ ඒ දෙසම බලා සිටිද්දී එහි ආලෝක සංඥාවක් දක්නට හැකි විය ආලෝක විවිධ පාතින් යුක්ත විය කයේ ඉසිලිය නොහැකි වේදනා දැනේ ඒ ගැනද මෙනෙහි කරමින් අරමුණේ සිත පිහිටුවා ගතිමි අද නිවස ශූන්‍යාගාරයක් බඳිය එම නිශ්ශබ්දතාවය මාගේ භාවනාවට මහත් උපකාරයක් විය බාහිර ශබ්ද ලෙස ඇසුනේ ගුවන් යානාවක හඬක් පමණි එයට සිත යෙදු විට එය නොඇසී ගියේය පැයකට වැඩි කාලයක් සතිමත් පරියන්කයක ගත කළේ උපදේශක් බලාපොරොත්තු වෙමි ඔබ වහන්සේට තෙරුවන් සරණ පතමින් නවතිමි විශේෂ උපදේශක් මෙතෙන්දිත් මට නම් කියන්න කියලා දෙයක් නැහැ කරලා තිනවා හොඳයි ඒ කියන්නේ තමන් මුල් කාලේදී ඒ වගේ අර විවේකයක් අවශ්‍ය වෙනවා හුදකලාවක් අවශ්‍ය වෙනවා අනිත් අයින් අනිත් අයගෙන් අයින් වෙලා මේක ටිකක් ප්‍රගුණ කරගන්නකම් අපි ටිකක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මේ අවස්ථාව ලැබිලා තියෙනවා. ඉතින් ඒකත් අපේ හිත ප්‍රිය කරනවා. ඒක හොඳ පෙර ලකුණක්. ඉතින් මේ ලැබිච්ච අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනය අරගෙන ඒ සිහිය දිනු කරගන්න උත්සාහන්ත වීමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ අනිත් කටයුතු වලදීත් සිහිය පිටවන්න පුළුවන් ද කියලා බලන්න. දැන් ටිකක් අර සක්මනේදී පරියන්කේදී මේ කටයුත්ත සාර්ථක වෙගෙන එනවා. දැන් ඊළඟට උත්සාහන්ත වෙනවා මේක පතුරවන්න බැරිද මට? කෑම ටික කනකොට මට සිහියෙන් මේ කටයුත්ත කරන්න බැරිද? වතුර ටිකක් බොනකොට මේ කටයුත්ත සිහියෙන් කරන්න බැරිද? ඇඳුම් පළඳුම් අඳිනකොට පළඳිනකොට මේ කටයුත්ත සිහියෙන් කරන්න බැරිද? මූණ හෝදනකොට ඒක සිහියෙන් කරන්න බැරිද කියලා මේ එදිනෙදා කටයුතු වලටත් මේ සතිමත් භාවයේ පතුරවන්න නැත්නම් මේ එදිනෙදා කටයුතු වලට මේ සතිමත් බව එකතු කරන්න උත්සාහන්ත වෙන්න. හොඳයි. අවසාන ප්‍රශ්නයේ ස්වාමීන් වහන්ස ගෞරවයෙන් ස්වාමීන් වහන්සේ වෙත සක්මන් භාවනාව ඔබ වහන්සේ ධර්ම දේශනාවන් තුළ සහ කවටහන් පිළිබඳව පිළිතුරු සැපීමේදී නිතරම සක්මන් ගැන අපව උනන්දු කරවයි මාහට ඇත්තේ අඩි 17ක පමණ ලනු පැදුරක් සහ එය ලනුපැදුරක් සහ එය කෙටි නිසා ඒ සක්මන් කරන්න කම්මැලිකමක් තියෙනවා. නමුත් මා ඒ සක්මන් කරන්නේ නැවතත් පටන්ගත් අතර සක්මන් කර සමාවෙන. සක්මන් කරන්න නැවතත් පටන්ගත් අතර කෙමෙන් මාගේ සතිය වැඩෙන අයුරු දැක ගන්න ලැබුණා. ඉන්පසුව මම පර්යාංකයට ගොස් වාඩි වුණා. පර්යාංකයේදී සිත තුළ කතාන්දර ගොතන අන්දමක් ඒවා නවකතා කෙටි කතා කරගන්නේ නැතුව මූල කර්මස්ථානයට සිත යොමු කරගනිමින් ඉන්න විට වරහන් ඇතුළේ හුස්ම රැල්ලට කයි නොයෙකුත් වෙනස්කම් දැක ගන්න ලැබුණා. විශේෂයෙන් උදරය කම්පණය වෙමින් වරහන් ඇතුළේ වයිබ්‍රේෂන් දැනුණා. මා හට නිතරම ඇඟිලි තුලින්
රුධිරය ගලන ලෙස දැනෙනවා. මේ මාගේ භාවනාව කරන කාලය තුල අත්විඳින දෙයි. මෙහිදී හුස්ම රැල්ල හොඳටම සංසිඳී ඇති බව වැටහි. ස්වාමීන් වහන්සේ සවසට ව්‍යායාම සඳහා ඇවිදීමට යාමේදී සපත්තුව මේස් එකක් අතර කකුල කෙරපෙන අයුරු තවද බොහෝ වේලාවට පරියන්කේදී දැන කම්පණය කම්පන ගති දැනෙන්නට පටන් ගන්නවා. විශේෂයෙන්ම ඇඟිලිවල කම්පන සහ රුධිරය ගමන් කරන ආකාරය මෙසේ විය හැකිද? මා කමලක වේගයෙන් ඇවිදිමි. මාගේ සතිමත් භාවය තවත් දියුණු කර ගැනීමට අවශ්‍ය උපදෙස් ලබා දෙන ලෙසට පාද නමස්කාර කොට ඉල්ලා සිටිමි. ඔබ වහන්සේලාටත් මේ ගමන් මඟ මා සමග ඉන්නා සියලුම කල්යාණ මිතුරු මිත්‍රයන්ටත් සැමතත් තෙරුවන් සරණයි. නිදුක් නිරෝගී සුවපත් දිවියක් ලැබේවා. හරි. ඒ කියන්නේ දැන් අපි සපත්තු දාලා ඇවිදිනකොට අර නිකන් ඇවිදිනවා වගේ නැත්තම් සපත්තු මොකක්වත් දාන්න නැතුව ඍජු අත්දැකීම ලැබනවා තරම් මේ සාර්ථක නැහැ. කෙසේ නමුත් ඉතින් ඒක කරන්න බැරි නම් ඉතින් කරන්න දෙයක් නැහැ. ඉතින් ඒත් ඉතින් අර සපත්තුවේ පව හෝ දැනෙන දැනීම සපත්තුවේ පාදයේ ස්පර්ශ වෙනකොට ඒ දැනෙන දැනීම හෝ පාද කරගෙන සිහිය පිහිටවන්න දරන උත්සාහය ඉතින් හොඳයි. පුළුවන් තරම් ඉතින් අපිට පුළුවන් නම් උදාහන්ත වෙන්න තියෙන්නේ සපතු දෙක ගලවලා බොහොම ඒ පොළවත් එක්ක ස්පර්ශ වෙලා මේ කටයුත්ත නියැලෙන්නේ. එතකොට තමයි ඉතින් අපි බොහොම සබාධහමත් එක්ක ඒකාග්‍ර වෙලා සම්බන්ධ වෙලා මේක තවදුරටත් සාර්ථක විදිහට කරන්න අවස්ථාව ලැබෙන්නේ. වෙන විශේෂ දෙයක් මතු කරන්න කියලා දෙයක් මට අහුුන්නේ නැහැ. උත්සාහයෙන් කරගෙන යන්න. බාහිර දේවල් වලට හිත යනකොට ඒකත් ඒ තරම්ම අර හිතේ මේ මොකක්වත් මසුවිල්ලක් ඇති වෙන්නේ නැති වෙන්නේ නැත්තම් ඒ ගැන ලොකු අමනාපයක් ඇති කරගන්න නැතුව හිත යනවා තමයි. හැබැයි දැන් කලින්ට වඩා හොඳයි කියලා ඒ පොඩ්ඩක් හරි තේරෙනවා නම් ඒ ගැන සතුට ඇති කරගෙන ඒ ගැන හැකි සංඥාව දිනු කරගෙන ඉදිරියට යන්න කියලා කියන්න පුළුවන්. හොඳයි. අවසරයි ස්වාමීන් වහන්සේ. ඔව්. අසුආප ප්‍රශ්නයක් තියෙනවා ලිඛිත. තව chat එකේ ප්‍රශ්නයක් දාලා තියෙනවා ස්වාමීන් වහන්සේ. හොඳයි. මම කරේකින් පටන් ගන්න පුළුවන්. එහෙමයි ස්වාමීන් වහන්සේ. නම් පසුආප ප්‍රශ්න මම කලින් මුලින් කියන්න. හරි. පෙරුවන් ස්තරණයි. ගෞරවනීය ස්වාමීන් වහන්සේ. මා වසර කීපයක සිත භාවනාවේ නිරත වන යෝගියෙක් වෙමි. ඔබ වහන්සේගේ උපදෙස් මත භාවනාව තරමක් අඩු කොට එදිනෙදා කටයුතු කෙරෙහි සතිය පිහිටවමින් සිටිමි. දිනය පුරාම සතිය නිරායාසයෙන්ම පිහිටවන අතර සිතෙහි ඇතිවන සිතිවිලි වලට අනුරූපව කය සියුම් ලෙස වෙනස් වන ආකාරය හොඳින් දැනේ. කටින් පිටවන වචන කෙරෙහිද මෙලෙස ධාතු ලක්ෂණ පෙනේ. සිතක සිතිවිල්ලක් ආවද එය ප්‍රපංච වූද සිත අමුතු ආකාරයකට සතිමත් බවක් සමාධිමත් බවක් අත්දකිමි. මෙම තත්ත්වය දිනේ පුරාම පවතී. මෙය අපේක්ෂා නොමැති කලකිරුණු ඇල්මැරුණු ස්වභාවයකි. කුමක් කළත් නීරසක් නොමැති සතුටකුත් නොමැති බව දැනේ. විශේෂයෙන් නොකර පුරුදු වේලාවට සක්මන් භාවනාවේ හා පර්යංක භාවනාවේ නිරත වෙමි. එෙහිදී අනිමිත්ත ස්වභාවය තුල සිටිනි. සමහර වේලාවට කයට දැඩිව යොමු කරමින් කොහේද ඈතක තිබෙන කම්පනයක් බැලීමට හැකිය. එය වේසකාරී වේ. මාගේ භාවනාව ඉදිරියට කරගෙන යාම සඳහා උපදෙස් ලබා දෙන මෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිමි. තමන්ට පුළුවන් නම් ඒ වගේ හිත නිමිති ගන්න නැතුව මොකක්වත් ඇසුරු කරන්න නැතුව ඉන්න පුළුවන් නම් ඒක තමයි ඉතින් බහුලීකృత කරන්න තියෙන්නේ. ඒකයි සතිපට්ඨානයේදී බුදුරජාන් වහන්සේ නැවත නැවත මතු කරන්නේ. අපි සිහිය දියුණු කරනවා. ඒ සිහිය දියුණු කරගෙන යනකොට යම් යම් නුවණක් විපස්සනා ඥානයක් පහළ වෙන්න පුළුවන්. ඒකේ ප්‍රතිඵලයක් වශයෙන් හිත සියලු ඒ උපාදාන අතහරිනවා. දැන් මොහක්කත් ඇසුරු කරන්නේ නැතුව
නිමිති වල පැටලෙන්නේ නැතිව නිමිති ගන්නෙ නැතිව සංඥා වල පැටලෙන්නේ නැතිව එයා බොහොම ස්වාධීනව ඉන්න උත්සාහන්ත වෙනවා. ඉතින් අපිට තියෙන එකට අනුග්‍රහ කරන්න. අනිශ්චිතෝච විහෙරති කියලා බුදුහාඳුර කියන්නේ ඒකයි. මොකක්වත් ඇසුරු නොකර මොකක්වත් නිමිත්තක් ඇසුරු කරන්න යන්නේ නැතිව ඒ නිමිති වල හැඩතල බලන්න යන්නේ නැතිව ඒවට ආගයක් ආඩම්බරයක් වටිනකමක් දෙන්න යන්නේ නැතිව හිත තියෙනවා බොහොම ස්වාධීනව. ඉතින් එතන හරි සරල බවක් පමණයි තියෙන්නේ. එතන මොකක්වත් මේ ලොකු උද්දාමයට පත්වෙච්ච සතුටක් ඇත්තෙත් නැහැ. ඒ වගේමයි දුකක් ඇත්තෙත් නැහැ. හැබැයි ගැඹුරක් තියෙනවා. මේ ගැඹුර ඇවිල්ලා මේ අවබෝධයක් මත කරන අවබෝධයක් මත පිහිටලා ප්‍රතිපදාවක් වඩලා සාමාන්‍යයෙන් හිතකරණේ උපාදාන වලින් හිත මුදවගෙන සාමාන්‍යයෙන් හිතකරණේ ග්‍රහණය කිරීම වලින් හිත මුදවගෙන ඒ වෙනුවට බොහොම ස්වාභාවික ස්වාධීන සරල පැහැදිලි කොහෙවත් බැඳිච්ච නැති හිතක් දැන් ඔන්න අපිට ඇති වෙලා. ඉතින් මේ தත්ත්වය තව බහුලීකృత කරන්න අවශ්‍යයි. ඉතින් මේක බහුලීකృత කරන්න තමයි අපිට ඇත්තරම ප්‍රතිපදාවක් අවශ්‍ය වෙන්නේ. මොකද ඒකෙන් අපිට මේකට සීලයෙන් අනුග්‍රහ කරන්න වෙනවා. ඊළඟට සමාධියෙන් මේකට අනුග්‍රහ කරන්න වෙනවා. මොකද හිත සමාධිමත් කලේ නැත්නම් සමහරවිට මේ නිරන්තරයෙන් සමහරට ආයෙත් ගිහිල්ලා හිත මේ සිතුවිලි බහුල වෙන්න ගන්නවා, දේවල් වල ආයෙත් පැටලෙන්න ගන්නවා. ඒ නිසා විටින් විට අවශ්‍ය පමණට හිත නැවතත් සමාධිමත් කරන්න වෙනවා. ඒ වගේමයි සතියත් හොඳට පවත්වන්න, සතිය දුර්වල වෙච්ච ගමන් ආයෙත් ගිහිල්ලා හිත අතීතයේ අනාගතයේ පැටලෙන්න හදනවා. ඒ නිසා සතියක් දිනු කරන්න අවශ්‍යයි. ඒ වගේමයි හොඳ ප්‍රඥාවකුත් අවශ්‍යයි, සම්මාදිට්ඨියකුත් අවශ්‍යයි. ඒ සම්මාදිට්ඨිය තමයි මේ හැකියතාවක් කිසි දෙයක පැටලෙන්නේ නැතුව, කිසිම දෙයක බැස ගන්න නැතුව, කිසිම දෙයක් උපාදාන කරන්නේ නැතුව, කිසිවක් ඇසුරු කරන්නේ නැතිව සියලු දෘෂ්ටි නැතහැරලා කොහොමද මේ ස්වාධීන හිතක් පවත්වන්නේ? නිදහස් හිතක් පවත්වන්නේ. උපාදාන වලින් තොර සිතක් පවත්වන්නේ. ඔන්නෝක තමයි අපේ ඉල්ලේ. ඉතින් ඒ ඉල්ලේ බුදුහාඳුරෝ විවිධ ක්‍රමවලට විස්තර කරලා තියෙනවා. ඉතින් ඒ බඳු ඉල්ලයක්, ඒ බඳු සම්මාදිට්ඨියක් ඉස්සර කරගෙන අපිට ආයුතු මාර්ගයක් තියෙනවා. ඉතින් නැවත නැවත හිත ගිහිල්ලා අල්ලාවි, උපාදාන කරාවි. හැබැයි අපි සිහියෙන් ඉන්නවා නම් ඒ සිහිය අපිට පෙන්වලා දෙවි. ඔන්න ආයෙත් ගිහිල්ලා පැටලුණා. ඔන්න ආයෙත් ගිහිල්ලා උපාදාන කළා. ආයි අල්ලගත්තා, ග්‍රහණය කළා කියලා පෙන්නාවි. එතනම අන්න අතහැරලා දැම්මා. එතනම යම් උපාදානයක් සිද්ධ වුණ බව තේරුම් අරගෙන ඒක අතහැරලා දැම්මා. ආයෙත් හිත නිදහස් කරගත්තා. ඉතින් මෙහෙම යන ගමනක් තමයි ඉතින් දීර්ඝව අපිට යන්න තියෙන්නේ. ඒ නිසා උත්සාහයෙන් ඒ කටයුත්තේ නියැලෙන්න කියලා කියන්න පුළුවන්. පෙරුවන් සරණයි ස්වාමීන් වහන්ස, මාගේ ප්‍රශ්නය භාවනාව සම්බන්ධවයි. මා පරයන්ක භාවනාව වැඩි වශයෙන් කර ඇති අතර පසුව සක්මන් භාවනාවට යොමු වුණි. සක්මන් භාවනාව කිරීමෙන් අනතුරුව පරයන්ක භාවනාව කිරීමට දැඩි විශේෂ කර බවක් දැනේ. දැනට මා දිනක් පරයන්ක භාවනාවත් අනෙක් දින සක්මන් භාවනාවත් සිදු කරමි. මෙසේ කිරීම ඵලදායකද නැත්නම් දෙකම එකට සිදු කළ යුතුද? කරුණාවෙන් පහදා දෙන සේක්වා. ඔබ වහන්සේ ඇතුළු සියලු දෙනාටම උතුම් නිර්වාණ අවබෝධය ලැබේවා. හොඳයි. ඇත්තම හොඳම දේ තමයි සක්මන කළා පරයන්කේ පටන් ගන්න එක. සක්මන කිරීම පමණක් තනියෙන් කරා කියලා කිසි මේ අවැඩක් වෙන්නේ නැහැ. ඒකිනුත් සෑහෙන සතියක් දියුණු කරගන්න, ඒකාග්‍රතාවයක් දියුණු කරගන්න, හිතේ පැටලි සහගත බව අඩු කරගන්න තියෙන අවස්ථාව සැලසෙනවා. ඒ ලැබෙන ප්‍රයෝජනේ තවදුරටත් තීව්‍ර කිරීමක්, තියුණු කිරීමක් තමයි අපි පරයන්කයකට යොමු වීම හරහා කරන්නේ. සක්මනකේදීලා අපි තුමු පැයක විතර සක්මනකේදීලා අපේ හොඳට සතිය දියුණු වෙලා උත්කෘෂ්ඨ වෙලා එනකොට අන්න අපි ගිහිල්ලා වාඩි වෙනවා. වාඩි වුණාට පස්සේ අර දියුණු වෙච්ච සතිය තව තව දියුණු තියුණු කරගෙන ඉස්සරහට යන්න අවස්ථාව සැලසෙනවා. ඉතින් අනිත් එක පොඩ්ඩක් බලන්න සැලකිලිමත් වෙලා, මොකද මේ තරම් මට වෙහෙස දැනෙන්නේ සක්මනේදී කියලා. සමාහට නිකන් අපි බොහොම බරට අඩි තියලා නැත්තම් මේ કૃතිමව වැඩිනවද දන්නේ. මෙතෙන්දී මොකක්වත්ම કૃතිමව කරන්න යන්න එපා. මේ Tamanට හුරු පුරුදු සක්මනමයි කරන්නේ. එදිනෙදා සාමාන්‍යයෙන් ඇවිදින එකමයි මෙතෙන්දීත් කරන්නේ. එකම වෙනස වෙන්නේ ඒ ඇවිදින ඉරියව්වේ ඒ දැනෙන වර්තමානයේ දැනෙන දේහි අපේ අවධානය පැවැත්වීම තමයි අපි වැඩිමනක් දෙයකට කරන්නේ. ඒ නිසා තමන්ට නිකන් රෝගී තත්ත්වයක් තියෙනවා නම් එහෙම නැත්තම් එහෙමනම් ඉතින් කරන්න දෙයක් නැහැ. නමුත් ඒ හැර සාමාන්‍යයෙන් තමන්ට ඕන තරම් ඇවිදින්න පුළුවන්කම තියෙද්දී සක්මන කරන්න ගියාම නැත්තම් සක්මන් භාවනා කරන්න ගියාම අනවශ්‍ය වෙහෙසක් දැනෙනවා නම් ඒ කියන්නේ අපි ටිකක් මේ අනවශ්‍ය වීරයක් යොදනවා. අපිට තාම සමබරතාවය තේරිලා නැහැ. ඒ ගැන සැලකිලිමත් වෙන්න කියලා කියන්න පුළුවන්.
හොඳයි කමක් නැහැ අපි අවස්ථාව දෙමු චන්ද්‍රාණි අන්මියුට් කරලා කතා කරන්න හලෝ ආ කියන්නේ එහෙනම් අපිට ස්වාමීන් වහන්සේ අන්තිම ප්‍රශ්නේ මගේ හරි සක්මන් දාගෙන මේ සක්මන් කරන්නේ මම සක්මන් කරන්නේ මේ තනපැදුරේ මම කීවේ අවසට වෝක් එකක් කරා එක්සර්සයිස් වලට වෝක් එකක් කරනවා ස්වාමීන් වහන්සේ මට ගොඩක් කලාවට මේ කියන්නේ කකුල තියනකොට අර ස්පර්ශ වෙන වේදනාවන් ඒව දැනෙනවා අනිත් එක තමයි ස්වාමීන් වහන්සේ පර්යාංකේදී අත් වෙන සමහර දේවල් ඒක තමයි තව දිනු කරලා ගන්න තියෙන්නේ. ඒක මොකද අපි ටිකක් ප්‍රබලව සතිමත් බව දිනු කරන්නේ සතිපට්ඨානේ වඩන්නේ ඒ කියන විදිහට පරයන්කේදී සාමාන්‍ය ඒ ෆෝමල් සක්මනේදී. ඉතින් ඒක ඒකම අපිට අර ඔය කියන මේ සාමාන්‍ය සපතු දාලා විවේකයෙන් ඇවිදින වෙලාවටත් ගන්න පුළුවන් නම් ඒක කිසිම වැරද්දක් නැහැ. අර තොරතුරු ටික මෙතෙන්ටත් එන්න ගන්නවා නැත්නම් ඒ අත්දැකීම මෙතෙන්ට එන්න ගන්නවා. ඒ නිසා මෙතෙන්දී බුදුගුණ වඩවඩා යනවා වෙනුවට මේ ලැබෙන ඒ සංවේදනා දිහා බලබල ඇවිදින්න. මොකද එතකොට අපිට ගැඹුරකට යන්න පුළුවන්. මොකද දැන් මේ සතිපට්ඨානේ වඩද්දී අපි ඌමනාවෙන් විතර්ක කරන එක අඩු කරනවා. අපි වෙනදනම් අපි ඔය මෛත්‍රී භාවනාව, බුද්ධානුසතිය දිකට වඩනවා. වැරද්දක් නැහැ. නමුත් සතිපට්ඨානය කරන්න පටන් ගත්තට පස්සේ ඒකට ප්‍රමුඛත්වය දෙන එක ඉතාම වටිනවා. ඒ නිසා අපි ලදලද හැම අවස්ථාවෙදිම සිහිය දිනු කරනවා. බොහොම සංසුම් මනසක් පවත්වා ගන්න උත්සාහන්ත වෙනවා. ප්‍රපංච සමනය කරපු, විතර්ක සමනය කරපු මනසක්, නිශ්ශබ්ද මනසක් පවත්වා ගන්න උත්සාහන්ත වෙනවා. හොඳයි. තේරුම් ගන්න. මේජි සිල්වා අන්මියුට් කරලා කතා කරන්න. මුලින්ම මම සක්මන් භාවනාව තමයි කරන්නේ ඉන්නකොටම දැන් පැයක් හරිය පැයක් සමහරක් හරි ඉවර 40ක් තෝරගෙන නෑ මට වැඩි පොලවක් නෑ කුඩා ගල් ඇතුළු තාරපාරක් තියෙන්නේ. යනකොට මට මම මුලින්ම පයින් හොඳට මර ගල් යන එක හොඳට දැනෙනවා. වම දක්ුණු වශයෙන් මම ඇවිදිනවා. අපිව සක්මන් දෙකක් විතර මම දක්ුණු වශයෙන් ඇවිදිනවා. ඊට පස්සේ ඒක ඉබේම අර තබන තබන එකට හිත යවෙන්නේ. වම දක්ුණු විදියට බැලෙන්නේ නැහැ. එහෙම යනකොට සීතල තැන් තියෙනවා සමහර තැන් සීතල තැන් තියෙනවා සමහර රස්නේ තැන් තියෙනවා දැන් රස්නේම කාලයකට නම් බොහොම රස්නේ පොළව දැන් නම් ටිකක් සීතල නිසා සමහර තැන් විතර රස්නේට දැනෙනවා අවුල් වැටුනොත් එහෙම යන වෙලාවෙදී ටිකක් විනාඩි 20ක් විතර යනකොට මට සිතිවිලි එනව නැතුව නෙමෙයි සිතිවිලි ආවට මම මට හොඳට පය වැදෙන එක හොඳට දැනෙනවා විලුඹ විලුඹ වමේ විලුඹ වැදෙනකොට දකුණේ විලුඹ ඉස වෙන බව දැනෙනවා වමේ ඇඟිලි පැත්ත කොටේ වදින විට ඇඟිලි තද වෙන විට කොටම දකුණේ ඇඟිලි එස වෙන බව දැනෙනවා එහෙම යන බව පේනවා එහෙම ඇඟිලි ගම හුළඟ වැදෙනවා නම් මට උලංගේ තද ගතිය, උලංගේ හාමන ගතිය, සීතල ගතිය වෙන වෙනම එහෙම දැනෙනවා. විලුඹේ වේදනාවක් තියෙනවා නම් වෙන වේදනාව අතරින් පය විලුඹ පොළවට වැදෙන එක දැක ගන්න පුළුවන්. එහෙම පය මම විනාඩිය පයක් හරි පයකමාරක් හරිම සක්මන කරනවා උදේ පාන්දර එකදෙන මම පය භාගයක් වගේ කරනකොට මන්ට දැනෙනවා එක කකුලක් කොට වෙලා කොට කකුලකින් යනවා. සමහර වෙලාවට දණිත් දෙක ළඟටම කකුල් දෙක කෙටි වෙනවා කියලා. සමහර වෙලාවට උඩින් පැනපැන යනවා වගේ. සමහර
සමහර මිනිස්සු විරුබ විරුබ දෙකක් තියන්න නැත උඩින් යවුඩින් යනවා වගේ කියලා කුඩා කාලයේදී දැකලා තියෙන කට්ටිය කකුලක් නැති කෙනෙක් අස්වාරුවකින් ඇවිදින්නේ අස්වාරුව ඉස්සරහට කියලා තද කරලා අනෙක් කකුල ගන්නවා වගේ සමහර සක්මනක් දෙකක් ඒ විදිහට යනවා ඒ විදිහට යන ගමන් සිටිවිලි එනවා එකතන මාච් කරනවා වගේද කියලා තේරෙනවා සමහර සක්මන. එතකොට මට තේනවා දෙපැත්තේ පාර දෙපැත්තේ ගස් වැටක් තියෙනවා. ඒ ගස් වැට මාව පව් කරලා යනවා. එතකොට මට තේරෙනවා මම එකතන නෙමෙයි මම ඉස්සරහට යනවා නේද කියලා. හොඳයි. කරන විදිහ හොඳයි. නැහැ අන්න එතන තමයි අපිට සකස් කරගන්න තියෙන්නේ. දැන් ওই විදිහට අපිට විවිධ අත්දැකීම් ලැබෙනවා. අත්දැකීම් ලැබෙනකොට හිතට අනවශ්‍ය විදිහට ඒව ගැන කතන්දර කියන්න දෙන්නේ නැතුව හිත නිශ්ශබ්ද කරගෙන මේ කටයුත්තේ නියැලෙන්නයි තියෙන්නේ. දැන් අපි මේ කරන වැඩේ උත්සාහයෙන් යෙදෙනවා. ඒ වගේම මේ ලැබෙන බොහොම සරල අත්දැකීම් වලට අපි වටිනකමක් දෙනවා. හැබැයි අපි හිත නිශ්ශබ්දව තියාගන්නවා. හිත විවිධ අර්ථකථන දෙනවා, අරමයි මෙහෙමයි කියලා අර්ථකථන දෙනවා. ඒව ඔස්සේ දිගට හිතන්න ගියොත් ඔන්න අපි පැටලෙනවා. ඒ නිසා පුළුවන් තරම් හිත නිශ්ශබ්දව තියාගන්න. බොහොම සංසුන් මනසකින්, නිශ්ශබ්ද මනසකින් මේ සියලු දැනීම් වලට අපි විවෘත වෙනවා. මේ එකක්වත් වැරදි දැනීම් නෙමෙයි, නරක දැනීම් නෙමෙයි. අපි ගාව තියෙනවා පූර්ණ විවෘත බවක්. ඒ පූර්ණ විවෘත බව තුළ මේ සියලුම අත්දැකීම් ලැබමින් අපි ඉදිරියට යනවා. හරි, දෙයට කරගෙන යන්න. හරි, කමන්නේ අපිට තේරෙනවා දැන් කරගෙන යන විදිහ හොඳයි. ඒ කියන්නේ හුස්මට මූලිකත්වයේ දීලා මේ භාවනාව කරගෙන යන බව තමයි කියමුනේ. ඉතින් කරගෙන යනවා හොඳයි. ඒ කියන්නේ දැන් හුස්මට මූලිකත්වයේ දෙනකොට පොඩ පොඩ ඒ හුස්ම සියුම් වෙන්න ඉඩ දෙන්න. අර වගේමයි සක්මන වගේමයි හුස්ම සියුම් වෙන්න ඉඩ දෙන්න. ඒ සියුම් වෙන්නේ ඒ සියුම් වෙද්දි සමාලාට අපිට හිතෙනවා ඔව් වෙනවා. හරි, හුස්ම ඉස්සෙල්ලා දැනෙන්නේ. හැබැයි හුස්මක් මම ගන්නවා කොහෙන් හරි කියන එක තේරෙනවා. හරි, මගේ හුස්මක් යනවා පිට වෙනවා ඇතුල් වෙනවා කියලා දන්නවා. හැබැයි නාසය දැනෙන්නේ නැහැ මට. හැබැයි කොයිම වෙලාවකවත් හුස්ම රැල්ල දිග කොට දැනෙන්නේ නැහැ ඔක්කොම එක වගේ. අර එහෙම අතරින් පතර අර ඉහළට හුස්මක් අරන් එකක් පහතර දාලා ඇඟ සැහැල්ලු කරගන්නවා වගේ එකක් වෙනවා. ඉච්චරයි නැත්නම් හැම උදාම හැම හුස්ම රැල්ලක්ම මට එක සමානයි. කමක් නැහැ. ඒ විදිහට කරගෙන යන්න. ඒ කියන්නේ දැන් හුස්ම දැන් ආශ්වාසයයි ප්‍රශ්වාසයයි අතර තියෙන වෙනස්කම් ඊළඟට ආශ්වාසය ඉවර වෙලා ප්‍රශ්වාසය පටන් ගන්න කලින් මොකද්ද වෙන්නේ? අන්න ඒ වගේ තැන්වල පොඩ්ඩක් සැලකිල්ලෙන් බලන්න. පොඩි කුතුහලයකින් බලන්න මේකේ මේ මෙහෙම දෙයක් තියෙනවලු කියලා. ඒ කුතුහලයකින් බලනකොට තමයි ඒක තේරෙන්න ගන්නේ. ආශ්වාසය ප්‍රශ්වාසය අතර කෙටි විරාමයක් තියෙන්නේ. ප්‍රශ්වාසය කියලා ලොකු විරාමයක් තියෙනවා. අර නිදහස් තැනකට යනවා. නිදහස් තැන ටිකක් වැඩිපුර වෙලා ඉන්න වෙනවා, ඉන්න හිතෙනවා. ඒකල තමයි ආපහු ආශ්වාසය ගන්න. දැන් ගන්නකොට මම මුලමැද අඟ කියලා බලනකොට මට අර සාලු තැනෙන් හුස්ම නාසයේ කැලවරේ ඉඳලා පටන් ගන්නකොට එතන මට ආශ්වාසයේ මෙතන තමයි මේ මුල කියන එකම තේරෙනවා.
ආයි ආශ්වාසය අගත් එතනම තමයි කියලා තමයි තේරෙන්නේ. වෙනද නැහැ. ඔව්. යන විදිය හොඳයි. ඔව්. කැටියෙන් කියන්න. ප්‍රශ්වාසය ඒ විදිය ප්‍රශ්වාසය නාසයේ අගෙන් හිස්තැනට පටන් ගන්න තැනම ප්‍රශ්වාසය පටන් ගන්නවා. ඒ කරලා ප්‍රශ්වාසය කෙලවරක් එතනම තමයි කියන එක වැඩේ. හොඳයි හොඳයි. දිගට කරගෙන යන්න. ඒ කියන්නේ ඕකේ තව තව ඉතින් දිගට කිරීමයි අවශ්‍ය වෙන්නේ. බහුලීකృత කිරීමයි අවශ්‍ය වෙන්නේ. ඒ නිසා දරන උත්සාහය හොඳයි. සම්සුන්ව කරගෙන යන්න දැන්. අනිත් එක තමයි අධික වීරයක්ව දැන්නත් එපා ඔය මට්ටමේදී. ආශාසෙ හොඳට වැටහෙනකොට අපි පොඩ්ඩක් අයින් වෙලා වැඩේට වෙන්න ඉඩ අරලා තමයි බලන්න ඕනේ. අපි කිටි කිටි අල්ලලා බලන්න ගියොත්, දඬු අඬුවට අල්ලලා බලන්න ගියොත් ඒකත් සුදුසු නෑ. අපි වෙනකොට හොඳට නිසි අපි බොහොම සම්සුන්ව ඒ වැඩේට වෙන්න ඉඩ හැරලා අපි යාට බාධා කරන්න යන්නේ නැතිව ඕන්ට වඩා කිට්ටු කරලා බලන්න යන්නේ නැතුව අපි නිකන් හැබැයි ඇහැ අයින් කළත් නැහැ. බොහොම මධ්‍යස්තව හරි සියුම්ම බලාගෙන ඉන්නවා. ඉතින් එතකොට තමයි මේක සංසිඳෙන්න අපි අනුග්‍රහයක් කරන්නේ. හොඳයි. අපිට හොඳයි අපිට ඊළඟ ප්‍රශ්නෙට යන්න පුළුවන්. ස්වාමීන් වහන්සේ chat එකේ ගොන ප්‍රශ්නයක්. ඔව්. පෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ගෙදර වැඩ කරද්දී සතිය පීඨීමේදී අවධානය යොමු කළ යුත්තේ කරන වැඩේටද උදාහරණ උයන විට අසුගාන විට නැත්නම් කයේ ස්පර්ශයටද මේ මට ගැටලුවකි. කරුණාවෙන් පහදා දෙන්න. තෙරුවන් සරණයි. ඔය දෙකම ඉතින් වැරද්දක් නැහැ. අර කයේ ස්පර්ශයට හිත දියද්දී පොඩ්ඩක් ඒක තමන් තුළට එන ගතිය ආධ්‍යාත්මික පැත්ත නැත්නම් අජ්ජත්තික පැත්ත වැඩි අපි බාහිරට හිත තිබ්බහම ඊට වඩා පොඩ්ඩක් බාහිරයට මේ තියෙන ගතිය වැඩි. ඒ නිසා තමන්ට ප්‍රකට වෙන්නේ කොතෙන්ටද? ඒ ප්‍රකට බවට මුලින් තැන දෙන්න. හිතන්න තමන් ඒ කටයුත්ත කරනවා. ඒ කටයුත්ත කරද්දී ඒ දේවල් වලට සිද්ධ වෙන දේ, නිකුත් වෙන ශබ්ද, ඊළඟට ඒවට අවධානය යොමු කරගෙන යන එක පොඩ්ඩක් හිත කැමති නම් ඒ වෙලාවේදී ඒක රසවත් කියලා හිතනවා නම් ඒක නිරත වෙන්න. හැබැයි හිමීට තමන්ට තේරෙනවා නම් ඊට වඩා දැන් ඔන්න හිත බලන්න ගත්ත දැන් මේ අතට දැනෙන විදිහ අතර රළු ගතියක් දැනෙනවද උණුසුමක් දැනෙනවද සිසිලක් දැනෙනවද කියලා ඔන්න දැන් හිත හිමීට බලනවා කියලා තේරුණා නම් ඒකට අනුග්‍රහ කරන්න. ඒ අධ්‍යාත්මික පැත්තට නැත්නම් ඇතුළතට එන ගතිය වඩා හොඳයි. එතකොට තමයි හිත ටික ටික අපේ කයේ ඉන්න පටන් ගන්න. මොකද දැන් අපි මුලින් පටන් ගන්න කායානුපස්සනාවෙන් නැත්නම් කායගත සතියෙන් ඒකේ ප්‍රතිඵලයක් වෙන්නේ හිත කයත් එක්ක ඉන්න පටන් ගන්න. නැත්නම් හිත ඉන්නේ අතන මෙතන අරයා මෙයා ගැන හිත හිතා දැන් ඒවෙන් ඔක්කොම අයින් වෙලා එතෙන් දැන් මේ කයත් එක ඉන්න පටන් ගැනීමක් සිද්ධ වෙනවා. ඒකට ටිකක් වැඩි අනුග්‍රහයක් ලැබෙනවා අපේ කය ඇතුලේ සිද්ධ වෙන්නේ මොකද්ද කියලා බැලීම තුනේ. හොඳයි. ස්වාමීන් වහන්සේ මහේෂා වික්‍රේ කෙනෙක්ට ප්‍රශ්නයක් තියෙනවා කියලා තියෙනවා. මහේෂාට පුළුවන් ප්‍රශ්නේ ඉදිරිපත් කරන්න. හොඳයි. කෙටියෙන් ඉදිරිපත් කරන්න. තෙරුවන් සරණ ස්වාමීන් වහන්ස. හරි. Sitting meditation started with anapanasati. After a while, notice the sensations well all over the body. Notice the awareness fading to unconscious state and tried very hard to keep looking at it with awareness. Succeeded few times to keep looking at awareness entering to unconscious state. But finally, awake near to the end of the session. I'm using a timer and usual session time is 1 hour. Trying to be mindful all the time during the day. When doing housework, feel the sensations in different parts of the body. Feel happy about it, but try to look at it in equanimity. Before sleep, start doing anapanasati, lying on the bed. Then move to vipassana. Maintain awareness on sensations. Noticed it turning into unconsciousness mode and let it happen. Doing this for few months to put to sleep and prefer to sleep like this. I would like to ask from Bante, is it okay to go to sleep with vipassana meditation? Some nights, wake up around 1-2 a.m. 1 or 2 a.m.
And soon after, start vipassana lying on the bed and it quickly put to sleep. Wake up in the morning. Is this good practice or do I have to change? Kindly expecting answers to about two questions. Many merits to Bhante and Lokuswami Mahanse for all the guidance. Yeah. Basically, I mean, can you explain the type of vipassana you are engaged with? I'm actually looking at body sensations. Right. So are you able to recognize how they are coming and going? Yes. In the head, then in the arms, and I mean, I try to, because it comes everywhere in the body, I try to not separate, but looking at one at a time. And then I keep on moving when I feel them. Sometimes I do it orderly, like looking at first what's happening to the head and then to the arms and then to the body and then to the legs. Right. And then keeps going like that. Yeah, fine. And when I do it for about a minute, then I feel that I'm going to the state of, you know, unconsciousness. Okay. And then I look at it. I try to, you know, look at that moment. And sometimes I change it to anapanasati to avoid the unconsciousness, but again it comes and then I let it happen. Fine. So basically, I mean, more and more we observe, so that is where the contribution towards the wisdom is happening. So these observations are extremely important, so that, I mean, we are understanding they have the impermanent nature, they are constantly subjected to this transient nature, and I have no control at all on this process. So likewise, experientially we are developing our understanding. So more and more we do that, what you call this unconscious state, or what we call that, we can say it like, appatittita, where unestablished state of mind is possible. So, I mean, if you can explain about this unconscious state, at that time, where is your mind located? During the unconscious stage, I know that I'm actually between that sensation mode and the unconscious state. I really feel it. I feel it to my, I don't know where I'm feeling it. I feel it to my body also, I feel it. Feel what? It comes. Feeling what? I feel like really I'm going to like get anesthesia or something like that. Because I have done four operations. I know how I'm going to, the state of when I get the anesthesia, I know how I, you know, faded light comes and then when I'm opening the eyes. But right. Because I'm meditating in the Paryanka, unclosed eyes. But I feel to my body, okay, now I think I'm going to the state. Right. Sometimes I try to, you know, test it whether really I'm going to the state. So I get back to Anapanasati and try to stop it. And no, actually, you don't need to stop it. Overcoming it. Yeah, you don't need to stop it. So let it happen. At the same time, we don't need to really be unconscious. I like that feeling that I get in between. I like that, I don't know, you know. I like that bit of feeling in few seconds. So I try to test it really I'm getting it or not. So I go backward, forward a couple of times. Is it good to do like that? So that's what I'm trying to tell you. So basically, we don't need to purposefully come out of it. So you can allow it to happen. So once you go there, so it's a matter of familiarizing with it. So there are states we don't know yet. So if we are simply coming out of it prematurely, then we are not familiarizing with it properly. So try to be there. So more and more you familiarize with it, then it is now slowly become conscious to you. I mean, it is not a matter of unconscious. Rather, the mind can stay without grasping anything, but at the same time, it is quite conscious. It is again still vigilant. Nothing is grasped. So, but it appears at the beginning like unconscious because there are no gross observations, there are no gross experiences. So we feel it like unconscious, but it is entirely different state. I mean, now as you have mentioned that you know what is unconsciousness, where you go through some anesthesia, but this is not like that.
at the beginning it appear like that. We don't know where we go, we don't know what has happened, I don't know how long I stayed there. So this is the sort of beginning of the period. But more and more we familiarize with it, then we become conscious. We become conscious in that state, then we will understand it is not really unconscious. Rather, mind has nothing to operate, or mind has nothing to do. Mind has nothing to construct. So mind simply stay sort of without constructing anything, without attaching to anything, without holding anything. So this understanding only comes if we are staying there enough, if you are familiarizing with this state enough. Okay, and actually my other thing is like, I mean, I prefer to sleep every day pretty much going into meditation. So I start in the same manner. I start with Anapanasati for a few seconds and then get on to Vipassana, lying on the bed, and then within seconds I sleep. And then I wake up in the middle of the night, and I know that it's middle of the night. I look at the clock and then I do the same thing. And then I sleep again. And then I wake up early in the morning. I mean, around whatever time I want to wake up, around 6 o'clock. So is it good to do like that? Yeah. I was doing it because I really like it. Yeah, no problem. I mean, when we are developing, actually our mind becomes fairly wake up. So we don't need extremely long sleep, and intermittent waking up can happen. And even at that time, it's a matter of developing the meditation. So only thing is we should not do it in a strenuous way, but we have to maintain a very restful attitude, and we are allowing things to happen, letting things to happen without sort of unnecessarily putting a lot of effort. So if you can manage it properly, then no harm. Yeah, I'm not putting any effort. Like, it's very comfortable for me, and I like it to do it that way. Fine, then you can continue. Okay. Teruvan Sarnai. So I think හොඳයි එහෙනම් අපි අද තව කාටද මන්ද ප්‍රශ්නයක් තියෙනවා වගේ. ඔව් අවසරයි ස්වාමීන් වහන්සේ කමන්නේ දෙපැත්තේ වට. හරි කමන්නේ. කෙටියෙන් ඉදිරිපත් කරන්න. ස්වාමීන් වහන්සේ මම මේ ආනාපාන සති භාවනාව කරනකොට මේ ඔය හුස්ම හුස්ම වෙලා පේන්නේ නැති ඒ නොපෙනෙනවට එන තැනට යනවා. දැන් එතන ඉන්නකොට අද මේ වගේ දකුණු මේ ඉඟේ දකුණු පැත්ත පොඩි වෙලා ගිහින් වම් පැත්තට එළිය දකුණු පැත්ත පොඩි වගේ තේරුණා. එතකොට දකුණු පැත්තට වැටෙන යනවා වගේ තේරුණා. එතකොට මූණ ඔක්කොම හිරිවැටෙනවා වගේ තේරුණා. කට පැරලයිස් වෙනවා වගේ දකුණු පැත්තට ඇදිලා ගිහිල්ලා. දැන් ඒ හැම වෙලාවකම මම මේ වෙන්නේ මට නෙමෙයි මගේ නෙමෙයි කියලා මෙනෙහි කළා. එහෙම කරාට කමක් නැද්ද කියන එක දැනගන්න ඕනේ ස්වාමීන් වහන්සේ. ඒක නම් කමක් නැහැ. දැන් එතකොට මෙතන මම සිතුවිල්ලක් හිතනවානේ. මම එහෙම නැතුව මට නිකන් ගන්න තැනක් නැහැ හාමුදුරනේ. ඔද මේක මේ දරාගෙන ඉන්න පුළුවන්ද? පුළුවන් සම්මානේ. දැන් මම ඉතිකොට මේ එක වෙලාවකට හිතුවා මේ කොහොමද බුදුහාමුදුරුවෝ මේක එක්ස්පීරියන්ස් කරන්න ඇතිනේ ඉතින් මේක සාමාන්‍ය දෙයක් වෙන්න. දැන් මේකට මේ ඔව් මට බයක් හිතුණා හාමුදුරනේ කටනම් එහාටම ගිහිල්ලා. හොඳයි මේක වෙන්න කලින් මොකද වුනේ? මෙතෙන්ට එන්න කලින් මොනවද කළේ? මෙතෙන්ට එන්න කලින් හාමුදුරනේ ඒක දැන් දවස් දෙක තුනකට කලින් මම දම්ජී හම්තුරට කතා කරා. එතකොට ආනාපානී හිස් තැනකුයි අතර මම දෙපැත්තට දෝලනය වෙවි මොකද්ද කරන්න කියලා වගේ හිතියේ. එතකොට උන්වහන්සේ කිව්වා නිකන් බලාගෙන ඉඳින් මම එහෙම බලාගෙන හිටියා. හරි. එතකොට ඊට පස්සේ ඊයේ මූණ හරිය ඔක්කොම හිරි වැටිලා මූණ ඇඟ නිකන් කවුරු මාව ඇදලා හකට ගන්නවා වගේ තේරුණා ඊයේ. හැබැයි මුළු වෙලාවෙම ආනාපානේ හිත තිබුණේ. අද ආනාපානය තේරුණේ නැහැ හම්දුනේ. ඉඳවල හිටලා තේරුණා මට කවදාවත් හුස්මේ අර මුලමදාග පෙනෙලා නැහැ හම්දුනේ. විකක කොට පෙනෙලා තියෙනවා. හරි. එතකොට දැන් මම මේ කරන එක හරිද කියලා දැනගන්නයි මට ඕනේ හන්ද. හොඳයි. ඕකේ. සක්මනේදී මම ගොඩක් කරලා නැහැ. මේ ළඟදී ඉඳලා කරන්නේ මම අසනීප වෙලා ඉඳලයි මේ සක්මන් කරන්න පටන් ගත්තේ හඳුරනේ. හරි. මම සර්ජරි එකක් හිම කරලා ඉන්නේ. එතකොට මේ වම් දකුණු වම මට මම දකුණ කියලා පටන් ගන්න හඳුරනේ. එතකොට මට මේ දැන් මම ඒ කාලේ ගොඩක් කල් කරනකොට මට හිමීට ඔසවනවා තබනවා ගිනිනවා කරන්න පුළුවන් වුණා. නමුත් මම දැන් අලුතින් මුල ඉඳලා මම දකුණ කියලා පටන් ගන්න ගත්තම මගේ දකුණු කකුලේ
ඔසවනවාගෙන් තබනවා විතරයි මට තේරෙන්නේ වමක් තේ නෑ හරි ඒක ගැටලුවක් නෑ ඒකට ප්‍රශ්නයක් නැහැ සක්මනක් දිගට කරගෙන යන්න දැන් අපේ ආනාපාන සතිය වඩමින් ඉන්නකොට ඔය වගේ අර අපි පැමිණෙනවා පීති පරිසංවේදී අස්ස සිස්සාමීති සික්කති සුඛ පරිසංවේදී අස්ස සිස්සාමීති සික්කති කියලා එහෙම ධම්මේ පෙන්වලා දෙනවා ඒ කියන්නේ අමුතුම වේදනා ස්වභාවයක් පටන් ගන්නවා ඉතින් ඒක අපේ පාලනයෙන් තොරයි අපිට තියෙන්නේ ඒක හරහා යෑම පමණයි එතකොට නිකන් සමහරවල් නිකන් ඔක්කොම මේ අතපය කඩලා දාලා ආයි හයි කරනවා වගේ දැනෙන්න පුළුවන් නිකන් මුළු කයම සම්බාහනය කරනවා වගේ දැනෙන්න පුළුවන් කට ඇද වෙනවා වගේ දැනෙන්න පුළුවන් හැබැයි ඉතින් මේක එච්චර නරකක් වෙන්නේ නැහැ ඉතින් තමන් පොඩ්ඩක් පරීක්ෂා කරලා බලන්න මේ කටයුත්ත අවසන් වුණාට පස්සේ ඒ කියන්නේ පරයන්කේ අවසන් වුණාට පස්සේ තමන්ට තිබුණට වඩා පහසුවක් දැනෙනවා නම් තිබුණට වඩා බොහොම සුවයක් දැනෙනවා නම් ඒ කියන්නේ වෙලා තියෙන වැඩේ හොඳයි. ඒ කියන්නේ මෙතෙන්දි පටන් ගන්නවා නිකන් එක්තරා අන්දමක මොකක්ද ඒකට කියන්නේ මේ සුව සේවාවක් පටන් ගන්නවා. ඉතින් ඒකෙදි මේ වෙන දේ හොඳයි. ඒ නිසා මේක වෙන්න ඉඩ හරින්නයි අපිට තියෙන්නේ. මේ හරහා අපිට යන්නයි තියෙන්නේ. විසීමෙන් යුක්ත මේ යුගය පසු කරන්නයි තියෙන්නේ. දිගට භවනා කරගෙන යන්න. හොඳයි මම හිතනවා අපිට එතනින් නවත්වන්න පුළුවන් අපි පැයකුත් විනාඩි 30ක් වගේ කාලයක් අද ධර්ම සාකච්ඡාවේ නිරත වෙලා තිනවා නැවතත් අපි සවස 4:30ට ධර්ම දේශනා වාර්යයත් සමග මුණ ගැහෙනවා එතෙක් අපි එහෙනම් සියලු දෙනාටම තෙරුවන් සරණයි සමාවෙන්න පොඩ්ඩක් මොකද්ද කියන්නේ අපිට මෙතෙන්දි බලා ඉඳීම පමණයි තියෙන්නේ. ඒ කියන්නේ ඔය පැමිණෙන විවිධ වේදනාවන් හරහා මෙතෙන්දි පොඩ්ඩක් යන්න වෙනවා. ආනාපාන සතියේ යම් යුගයක් එනවා. ඒ ඔස්සේම යනකොට ඇතම් කෙනෙකුට ඒ කියන්නේ විවිධ නිකන් කය මසාජ් කරනවා වගේ කෑලි ඔක්කොම නිකන් ගලෝලා ඉහයි කරනවා වගේ මේ නිකන් මේ එක එක ඒ වගේ නිකන් අමුතු වේදනා ස්වභාවයක් පටන් ගන්නවා. ඒ හැබැයි ඒ ඔක්කොම අවසන් වුණාට පස්සේ කය හැබැයි සුවපත් වීමක් තියෙනවා. දැන් පරයන්කේ අවසන් වුණාට පස්සේ කලින් තිබුණට වඩා හරි නිරෝගී බවක් සුවපත් බවක් එහෙම දෙයක් තියෙනවා. හරිම ප්‍රසන්න හැඟීමක් තියෙනවා. කරනකොට එක්ස්පීරියන්ස් එක අපහසු වුණාට ඉවරුණාට පස්සේ ප්‍රමෝදමත් ගතියක් දැනෙනවා. ඒ නිසා ඕක හරහා යන්නයි තියෙන්නේ. ඒකේ වැරද්දක් නැහැ. ඒ කියන්නේ මෙතන නිකන් අර හේතුඵල දහම ක්‍රියාත්මක වෙන්නේ. තමන් අර ජීවිත ආසාව අතහැරලා මේක වැඩේ කරගෙන යනවා. විශේෂයෙන්ම ওই ඉන්ද්‍රිය ධර්මයන් වැඩෙනකොට අපි මේක බලෙන් නවත්තන්න ගියොත් වැරදි. මෙතන මේ අපි කියලා අපි මමෙක් කියලා පටන් ගත්තට මෙතන මේ ධර්මතා රසක් මේ ඩිවලොප් වෙන්නේ. ධර්මතා රසක් මෙතන මේ වර්ධනය වෙන්නේ. ඒකට අපිට තියෙන්නේ අනුග්‍රහ කිරීම පමණයි. මෙතනට මම අත දාන්න යන්න හොඳ නැහැ. මේක ඩිස්ටර්බ් කරන්න යන්න හොඳ නැහැ. වැඩේට වෙන්න ඉඩ හරින්නයි අපිට තියෙන්නේ. ඒ නිසා වෙන්න ඉඩ හරින්න. ඔව් ඒක පුතන්තරනේ සක්මනර මම කලින් වගේ කළා වගේ හිමීට ඔසවනවා වගේ නියම තබනවා කියලාද නැත්තම් මම දැන් කරන විදිහට මම දක්වන කියලාද කරන්නේ මෙනෙහි කිරීමකින් තොරව කරන්න පුළුවන් නම් අන්න එහෙම තමයි කරන්න තියෙන්නේ ඔව් එහෙමත් පුළුවන් එහෙම කරන්න මොකක්වත් හිතන්නේ ඕනේ නැහැ මම දක්වන කියලා හිතන්න ඕනෙත් නැහැ ඔසවනවා ගෙනිනවා කියලා හිතන්න ඕනෙත් නැහැ බොහෝම සංසුන් මනසකින් මෙනෙහි කිරීමකින් තොරව ඒ දැනෙන දේට හිත තියාගෙන එතන මොකද්ද වෙන්නේ මෙතන මොනවද මට විශේෂයෙන් දැනගන්න තියෙන්නේ මේ දැනෙන දැනීම් වලට මොකද වෙන්නේ කියලා අර ඒ ඉන්ඩිවිජුවලි ඒවා දැනගනිමින් වෙන්වෙන් වශයෙන් ඒවා දැනගනිමින් ඒවට ඒවැ හැසිරීම දිහා හොඳට නිරීක්ෂණය කරමින් සක්මන කරගෙන යන්න. හරියට ආනාපානීය කරනවා වගේ. ඒ වගේමයි. අන්න හරි. ඔව්. ඔව්. හොඳයි. කොට අපෙන් සිද්ධ වෙන අන්තරණින් තෙරුවන් සරණයි. හොඳයි. තෙරුවන් සරණයි. හොඳයි. එහෙනම් අපි නතර කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.